අයිබෝවන් 9 වසර දරුවනේ අපි අද කතා කරන්නේ ස්වභාවික ආපදා පාඩම ගැන. ඉස්සෙල්ලාම අපි ස්වභාවික ආපදාවක් කියන්නේ මොකක්ද කියලා පටන්ගෙන ස්වභාවික ආපදා වර්ග ටික හඳුනාගෙන අපි කතා කරන්න තියෙන ස්වභාවික ආපදා ටික කතා කරමු. ඉස්සෙල්ලාම පුතේ ස්වභාවික කියන්නේ ඔයාලා දන්නවා මිනිසාගේ බලපෑමක් නැතුව ඉබේම සිද්ධ වෙන ක්‍රියා. ස්වභාවිකවම නැත්තම් මිනිසාගේ මැදිහත් වීමකින් තොරව සිදුවන දේපල ඒකම මානවයාට එහෙම නැත්නම් ජීවීන්ට හානි කර සිදුවීම් තමයි මේ ආපදාවක් කියන්නේ. ස්වභාවිකවම හටගන්නා මිනිසාට දේපල වලට හානි කර සිදුවීම් ස්වභාවික ආපදා කියලා අපි හඳුන්වනවා. මේ ස්වභාවික ආපදා ගැන අපි ඉගෙන ගන්න පුතේ 6 7 8 දැන් 9. 6 පන්තියේදී ආපදා වර්ග ගොඩක් ඉගෙන ගත්තා. 8 පන්ති ඉගෙන ගත්තා. 8 පන්තියේදී ආය අහුණු ගැන ඉගෙන ගත්තා. ඊට පස්සේ ගම් වතුර ඔය කොටස් ඔක්කොම ඉගෙනගෙන තියෙනවා. කොටසින් කොටස ඉගෙනගෙන තියෙනවා. දැන් අපි මේ 9ේදී සුලිසුලන් භූමිකම්පා සුනාමි ලැබුගිනි. එතකොට ඔයාලට ස්වභාවික ආපදා කියන කලුත් පාඩමක් කලුත් මාතෘකාවක් නෙමෙයි. ස්වභාවික ආපදා වර්ග කියන්නේ කොහොමද ඔයාලට අග්ගල කියයි. එතකොට ඒවා උදාහරණ ගණනාවක් තිබ්බට අපි 9ේදී කතා කරන්නේ සුලිසුලන් භූමිකම්පා සුනාමි ලැබුගිනි ගැන. තව තියෙනවා ඉතින් ගම් වතුර නායම් ගිනි කඳු පිරීම අකුණු ඔය ගොඩක් ස්වභාවික ආපදා තියෙනවා. ස්වභාවික ආපදාවක් කියන්නේ එතකොට මිනිසාගේ බලපෑමකින් තොරව ස්වභාවයෙන්ම හටගන්නා මේ ව්‍යසනකාරී සිදුවීම්නේ. අපි මුලින්ම කතා කරන්න යන්නේ පුතේ සුලිසුලන් ගැන. හරි ඊට කලින් අපි ස්වභාවික ආපදා මාතෘකාව සටහන ලියමු. ලියන්න ස්වභාවික ආපදාවක් කියන්නේ මිනිසාගේ බලපෑමෙන් තොරව හටගන්නා මිනිසාගේ බලපෑමෙන් තොරව හටගන්නා මිනිසාට සතුන්ට මෙන්ම දේපල වලට හානි කර මිනිසාට සතුන්ට මෙන්ම දේපල වලට හානි කර ස්වභාවික සිදුවීම් හොඳයි ස්වභාවික ආපදා උදාහරණ ටික පුතේ මේ ටික ලියා ගන්න ඉක්මනින්. වැඩි වෙලාවක් දෙන්නේ නැහැ. ඔයාලා වීඩියෝ එක ප්ලේ කරන අතර කරලා හරි මේ ටික ලියා ගන්න. සුලිසුලන්, භූමිකම්පා, සුනාමි, ලැබුගිනි, ගම් වතුර, නායම්, ගිනි කඳු පිපිරීම්, අකුණු ලියා ගන්න ඔය ටික. හරි පුතේ දැන් අපි ඔයාලා ලිව්වා කියලා විශ්වාස කරනවා මම කොහොම මේක ප්ලේ එක නතර කරලා ලියන්න කියලා. අපි ඉස්සෙල්ලාම කතා කරන්න යන්නේ පුතේ මේවයින් සුලිසුලන් ගැන. සුලියක ආකාරයෙන් සුලන්නේ සුලන් වචනේම තියෙනවා. මේ සුලිසුලන් වල රටා දෙකක් හැඩ දෙකක් මම නිකමට ඇඳලා තියෙනවා මේ වගේ සුලියක ආකාරයෙන් විශාල සුලන් ප්‍රවාහයක් එන එක. ඒ සුලියක ආකාරයෙන් විශාල සුලන් ප්‍රවාහයක් එන්නේ කොහාටද? අඩු පීඩන කලාපයකට. අඩු පීඩන කලාපයක් කියන්නේ අපි දන්නවා වායුගෝලීය පීඩනයේ සාමාන්‍ය අපි හිතමු ඉලක්කමක් 1 2 3 මොනවා හරි ඉලක්කම් ටිකක් යම් ප්‍රදේශයක වායුගෝලීය පීඩනය 1යි. තව තැනක 0.5යි. තව තැනක 0.7යි. තව තැනක 0.8යි. තව තැනක 0.9යි. ඔය විදිහට එක එක තැන්වල වායුගෝලීය පීඩනයේ අඩු වැඩි තත්ත්වයන් නිර්මාණය වෙනවා අපේ මේ සූර්යතාපයේ බලපෑමත් එක්කලා. එතකොට පුතේ මෙන්න මේ වායුගෝලීය පීඩනය අඩු ප්‍රදේශයකට මේ වැඩි ප්‍රදේශයක ඉඳන් මේ වැඩි ප්‍රදේශවල ඉඳන් වායුගෝලීය පීඩනය අඩු ප්‍රදේශයට සුලියක ආකාරයෙන් විශාල සුලන් ප්‍රවාහයක් එන එක. සුලියක ආකාරයෙන් විශාල සුලන් ප්‍රවාහයක් එන එක තමයි සුලිසුලුගක් කියලා කියන්නේ. ඒකේ අඩු පීඩන ප්‍රදේශයට අපි නමක් කියනවා අවපාතයක් කියලා. ඔයාලා දන්නවා යම් ප්‍රදේශයක අවපාතයක් ඇති වෙනවා. ඒ අවපාත තත්ත්වය නිසා සුලිසුලන් ඇති වෙනවා කියලා නිතරම කියවෙනවා. අපේ රටේ ගොඩක් වෙලාවට මේ අපි ඉන්න නොවැම්බර් මාසෙ දැන් මේ කතා කරන නොවැම්බර් දෙසැම්බර් මාසවල තමයි මේ නැගෙනහිර පළාතේ තමයි ගොඩක් වෙලාවට සුලිසුලන් ලංකාවට බලපාන්නේ. ඒ සුලිසුලනක මැද මෙන්න මේ කොටස ඇස කියලා අපි හඳුන්වනවා. ඒ ඇස වටේට සුලන් ප්‍රවාහයක් ලොකුවට එනවා. ඒ සුලන් ප්‍රවාහයක් එනකොට සුලන් එක්කලා මුහුද මත තියෙන ජල වාෂ්ප කැළඹිලි ස්වභාව වලාකුළු සියල්ල එනවා. ඒ නිසා මෙන්න මේ ප්‍රදේශයේ ඇස ප්‍රදේශයේ හැබැයි විශාල වර්ෂාවන් සුලිසුලන් තත්ත්ව නැහැ. ඇසට බලපෑමක් නැහැ. බලපෑම තියෙන්නේ ඇසේ සිට මෙන්න මේ වටේ කොටසට.
මේකට අපි කියනවා වලා පවුර කියලා. වලා පවුරේ මේ කෑලි මේ රවුම් කෑලි. ඒවට අපි කියනවා වලා තීරු. මේ වලා තීරු වලා පවුර මේ කොටසට නිතරම තද වැසි තද සුළං ඒ වගේ අහිතකර කාලගුණ තත්වයන් බලපාන්නේ ඔය ප්‍රදේශෙට. අපි උදාහරණයක් විදිහට නිකමට හිතුවොත් එහෙම දැන් මොකක් හරි රටක් මෙහෙම තියෙනවා නම් මෙන්න මේ ප්‍රදේශයේ අවපාතයක් ආවොත් එතකොට ඒ වටේ එන සුළං ප්‍රවාහයේ බලපෑම තියෙන්නේ මෙන්න මේ රටේ ඔය කොටසට. එතකොට එහෙම නැත්නම් තවත් රටක් තියෙනවා නම් උඩින් ඒ රටෙත් ඒ කොටසට. මෙතෙන්ට ලොකු බලපෑමක් නැහැ කියලා කියන්නේ. මේ මැද කොටසට බලපෑමක් නැහැ. වලා තීරු කොට සම්පූර්ණයෙන් සුළං ප්‍රවාහයට අධික වර්ෂාවට ඔය ඔක්කොටම ලක් වෙනවා. ඒ නිසා මේ සුලි සුළඟක කොටස් ටික චුට්ටක් බැලුවොත් ඇසක් තියෙනවා මැද කොටස ඒකම වලා පවුරක් තියෙනවා වලා තීරු තියෙනවා. එතකොට මේ තියෙන්නේ සුලි සුළඟක් ඇති වෙන විදිහ කෙටියෙන් යම් ප්‍රදේශයක අවට ප්‍රදේශයට වඩා වායුගෝලීය පීඩනය අඩු වුණාම ආයි කියන්නම් අවට ප්‍රදේශයට වඩා යම් ප්‍රදේශයක වායුගෝලීය පීඩනය අඩු වුණාම සුලියක ආකාරයෙන් විශාල සුළං ප්‍රවාහයක් විශාල සුළං ප්‍රවාහයක් ඇතිවීම තමයි පුතේ සුලි සුළං කියන්නේ. හරි පුතේ. එහෙනම් අපි සුලි සුළං කියන වචනේ මාතෘකාව යටතේ ලියාගන්න අවට ප්‍රදේශයට වඩා වායුගෝලීය පීඩනය අඩු. අවට ප්‍රදේශයට වඩා වායුගෝලීය පීඩනය අඩු තත්වයක් ඇති විට ඇතිවීම නිසා අවට ප්‍රදේශයට වඩා වායුගෝලීය පීඩනය අඩු තත්වයක් ඇතිවීම නිසා එම ප්‍රදේශයක සුලියක ආකාරයෙන් විශාල සුළං ප්‍රවාහයක් ඇතිවීමයි. සුලියක ආකාරයෙන් විශාල සුළං ප්‍රවාහයක් ඇතිවීමයි. මෙම අඩු පීඩන තත්ත්ව වර්ධනය අවපාතයක් ලෙස හඳුන්වයි. අඩු පීඩන තත්ත්වයක් තිබ්බට ලොකු සුළං ප්‍රවාහයන් ලොකු වර්ෂා නැහැ. සාමාන්‍ය පොඩි වර්ෂා වැහි පොදවල් එනවා. නමුත් අඩු පීඩන තත්ත්වයක් වර්ධනය වීම අන්න අවපාතයක්. අවපාතයක් වුණාම තමයි අපිට ලොකු ගැටලු වලට මුහුණ පාන්න වෙන්නේ ස්වභාවික ආපදාවල්. මෙම අඩු පීඩන තත්ත්වය අවපාතයක් ලෙස හඳුන්වයි. හරි පුතේ. ඔතන ස්තනක් තියෙනවා කොටුවක්. ඒකේ මේ රූප සටහන අවපාතයක් සුලි සුළංක හැඩය පොඩ්ඩක් ඇඳගන්න ඉක්මනින්. හරි පුතේ. දැන් අපි බලමු ඊළඟට සුලි සුළඟක් ඇතිවීම සිදුවන ආකාරය. සුලි සුළඟ ඇති වෙන්නේ විශාල සාගර ප්‍රදේශයක් අවශ්‍යයි. විශාල සාගර ප්‍රදේශයක තමයි ඇති වෙන්නේ. මේ සුලි සුළඟ ඇති වෙන්නේ සමකය මත ඇති වෙන්නේ නැහැ සුලි සුළඟ. සුලි සුළඟ ඇති වෙන්නේ සමකය කේන්ද්‍ර කරගෙන. එතකොට සුලි සුළඟ ඇති වෙන්නේ විශාල සාගර ප්‍රදේශයක උණුසුම් වායු ධාරා තියෙන්න ඕනේ. මේ උණුසුම් වායු ධාරා සංවහන ධාරා විදිහට ගමන් කිරීම නිසා තමයි මේ ජලය උඩින් සංවහන ධාරා ඇතිවීම නිසා තමයි මේ සුලි සුළං තත්ත්වයක් ඇති වෙන්න හේතුව. එතකොට මේ සාමාන්‍ය සංවහන වල සුලි සුළං මේ ජල පෘෂ්ඨයේ ඉඳන් ඇති වෙන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා. තිරස්ව සුළං ප්‍රවාහය ඇති වෙනවා. සුළං රටාව මෙහා රත් වෙනකොට සුළං ප්‍රවාහයක් තිරස්ව. ඒකම සිරස්ව ඉහළටත් සුළං ප්‍රවාහය ඇති වෙනවා. එතකොට මේ සිරස් සුළං ප්‍රවාහ වලට වඩා තිරස් සුළං ප්‍රවාහ වැඩි වීම ඒකම උෂ්ණත්වයේ උණුසුම් පරිසරයක් තිබීම විශාල සාගර ප්‍රදේශයක් තිබීම ඒකම ඉහළට යනකොට ආර්ද්‍රතාවය නැත්නම් ජල වාෂ්ප ප්‍රමාණය 60ට ඉහළ යාම මෙන්න මේ තත්ත්වයන් හමුවේ තමයි සුළි සුළඟක් ආරම්භීම නැත්නම් අවපාත තත්ත්වයක් ඇතිවීම සිද්ධ වෙන්න පුළුවන්. මොකද අර විශාල සුළං ප්‍රවාහයන් මේ ප්‍රදේශවල තියෙනවා. සාගර කලාපවල විශාල සුළං ප්‍රවාහයන් තියෙනවා. ඒ සුළං ප්‍රවාහ ඇති වෙන්නේ නම් සුලි සුළඟක් ඇති වෙන්න සාගර කලාපයක් වෙන්න ඕනේ. ඒ සාගර කලාපයේ උණුසුම ඉහළ යන්න ඕනේ. අධික උණුසුම් කලාපයක් වෙන්න ඕනේ. තුන්වෙනි කාරණය තිරස් සුළං ප්‍රවාහ වැඩි වෙන්න ඕනේ සිරස් සුළං ප්‍රවාහයට වඩා. ඊළඟ එක තමයි ඉහළට යද්දී ආර්ද්‍රතාවයේ සාගර මට්ටමේ නම් ඉහළ අගයක් අංශක මේ
60කට දක්වා ආර්තාව ඉහළ මට්ටමක් එන්න ඕනේ. අන්න එතකොට තමයි මේ සුලිසුලන් තත්ත්වයක් ඇති වෙන්නේ නැත්නම් වර්ධනය වෙන්නේ. හොඳයි. අපි ওই සටහන ලියාගමු සුලිසුලඟක් ඇතිවන ආකාරය නැත්නම් අවශ්‍ය සාධක ටික. එක විශාල සාගර ප්‍රදේශයක් හා උණුසුම් අධික උණුසුමක් පැවතීම. විශාල සාගර ප්‍රදේශය සහ උණුසුම පැවතීම යටින් ඉලක්ක ගන්න. විශාල සාගර ප්‍රදේශයේ උණුසුම. දෙවැනි එක වායුගෝලයේ සංවහන ධාරා ඇතිවීම. සංවහන ධාරා ඇතිවීම. ඉලක්ක ගන්න සංවහන ධාරා යටින්. තුන්වෙනි එක තිරස්සුලන් වැඩිවීම, සිරස්සුලන් අඩුවීම. තිරස්සුලන් වැඩිවීම, සිරස්සුලන් අඩුවීම යටින් ඉලක්ක ගන්න. තිරස්සුලන් වැඩිවීම, සිරස්සුලන් අඩුවීම. ඊළඟට ඉලක්ක ගන්න සමකයේ ආසන්නයේ වර්ධනය වීම. සමකයේ මත වර්ධනය නොවේ කියලා වරහන් ඇතුළේ ලියා ගන්න. සමකයේ මත වුන් නැතුවට සමකයේ ආසන්නයේ තමයි මේ වර්ධනය වීම වෙන්නේ. සමකයේ ආසන්නයේ වර්ධනය වීම වරහන් ඇතුළේ සමකයේ ඇති නොවේ. ඊළඟ එක සාගරයේ මතු පිට සිට ඉහළට යන විට ආර්ද්‍රතාව 60% තෙක් වැඩි වීම. ඒතර ආර්ද්‍රතාව වචනේ ආර්ද්‍රතාව 60% තෙක් වැඩි වීම. ආර්ද්‍රතාවයේ 60% තෙක් වර්ධනය වීම. හොඳයි අපි ඊළඟට බලමු පුතේ ලෝකයේ සුළුසුලන් වර්ග මේ සාගර කලාප අනුව සුළුසුලන් වර්ග තුනකට බෙදෙනවා. නිවර්තන සුලිකුණාට නැත්නම් වාසුලි ආසියානු අපේ රටට ගොඩක් වෙලාවට බලපාන්නේ මේ උතුරු දකුණු ආසියානු කලාපීය සාගර කලාපීය ප්‍රදේශවල මේ නිවර්තන සුලිසුලන් ටයිෆූන්. ඒ ටයිෆූන් උතුරු පැසිෆික් සාගර කලාප වලට. ඊළඟ එක තමයි හරිකේන්. එතකොට හරිකේන් ටයිෆූන් නිවර්තන සුලිකුණාට. ඒ හරිකේන් උතුරු ඇට්ලාන්ටික් සාගර කලාප වලට. එතකොට සුලිසුලන් වර්ග තුනක් තියෙනවා. නිවර්තන සුලිසුලන්, ටයිෆූන් සහ හරිකේන්. මේ සුලිසුලන් වර්ග කරලා තියෙන්නේ ඒවා ඇති වෙන සාගර කලාප පදනම් කරගෙන. දැන් අපේ රටට නිවර්තන සුලිකුණාට තමයි එන්නේ. එතකොට මේ සුලිසුලඟක කොටස් ගත්තාම ඉස්සෙල්ලත් නම් කළා ඇස. ඇස වටේ ඉහළට ඇදෙන වායු ධාරා තියෙනවා. ඒකට කියනවා වලාපෞර කියලා. ඒකම ඒකේ තීරු විදියට හඳුන්වනවා වලාතීරු. මේ වලාපෞර කොටසට අධික සුළං වර්ෂාව ඇති වෙනවා. ඇස කොටස සුළුසුළඟේ ඇස කොටසට විශාල වර්ෂා සුළුසුළං ඇති වෙන්නේ නැහැ. එතකොට අපි ඔන්න ඔය ටික සටහන් කරගන්න අතරම තවත් කාරණයක් කියන්න තියෙනවා පුතේ. මේ සුළුසුළඟක සමහර වෙලාවට ඔයාලා අහලා ඇති සුළුසුළං දෙපැත්තට එනවා. දැන් උදාහරණයක් විදිහට මේ සුළුසුළඟෙන් ආරක්ෂාවට මෙහෙම කරන්න කියනවා. සුළුසුළං තත්ත්වයේ සම්පූර්ණයෙන් පහව යනතෙක් එළියට යන්න එපා කියනවා. එහෙම කියන්න හේතුව මෙහෙමයි. සුළුසුළඟක් ගියාට පස්සේ අපි හිතනවා සුළුසුළඟ ගියා දැන්. අපි හිතමු එක පැත්තකින් ගියා. එක දිශාවකට දැන් මෙහෙනම් මෙහාට ගියා. අපි ඉතින් ආදැයි සුළුසුළඟ ඉවරනේ කියලා එළියට බහිනවා. බහිනවත් එක්කම අනිත් පැත්තට සුළුසුළඟ එළියට තියෙනවා. ඊට විරුද්ධ දිශාවට. එහෙම වෙන්න හේතුව මේකයි. දැන් හිතන්නකො සුළුසුළඟක් එක තැන මෙයා එක තැන තියෙන්නේ නැහැ. අපි හිතුවා මෙයා මෙන්න මේ අතට ඔන්නෝම යන්න. ඔන්න ඔය අතට ඔන්නෝම යන්න. දැන් ඔන්නෝම යනකොට අපි හිතුවා මෙන්න මේ කේන්ද්‍රය. අපි ඉන්න තැන තමයි x. x කියන තැන අපි ඉන්නේ. දැන් x කියන තැන ඉන්න අපිට සුළුසුළං එන්නේ ඉහළින් පහළට. සුළං ප්‍රවාහය මේ පැත්තට එන්නේ. ඊට පස්සේ මේ සුළුසුළඟේ ස්වභාවය මෙහෙම කැරක් කැරක යන එකනේ. ඔයාලා චන්දිකා ඡායාරූපවලින් දැකලා ඇති සුළුසුළඟ මෙහෙම ටික කැරක් කැරක මෙහෙම යනවා. ඒ අනකොට පුතේ හිතන්න මේ සුළුසුළඟ මේ කේන්ද්‍රය මේ සුළුසුළඟේ කේන්ද්‍රය මෙයා පහු කරපු ගමන් මං ඇන්දොත් එහෙම ඒ කේන්ද්‍රය යාව පහු කරලා මං ඇන්දොත් එහෙම ඔන්න දැන් කේන්ද්‍රයේ තියෙන තැනට මං ඇන්දා මෙතෙන්ට ආව කේන්ද්‍රය තව ටිකක් මං පහු කරලා දෙනවා ඔන්න දැන් කේන්ද්‍රය මෙතන එහෙම කරලා මං ඇන්දොත් එහෙම මේ රවුන්ඩ් ටික ඔන්න බලන්න දැන් x වලට සුළං තියෙන දිශාව දැන් මම මෙහාට නෑනේ සුළුසුළඟ උඩ අතරනේ එතකොට බලන්න ඉස්සෙල්ලා සුළුසුළඟාවේ පහළට කියලා මම කිව්වා. මොකද මේ රටාව අනුව පහළට. නමුත් දැන් මේ කේන්ද්‍රය මෙන්න මේ A කියන පැත්තේ තියද්දි අපි ඉන්න තැන x ඊට පස්සේ දැන් අපෝ පහු කරලා ගියාට පස්සේ කේන්ද්‍රය තියෙන අනිත් පැත්තේ B කියන පැත්තේ A කියන පැත්තේ කේන්ද්‍රය තියද්දි සුළං තියෙන ඉහළ සිට පහළට මේ දිශාවට පහළ දිශාවට. හැබැයි කේන්ද්‍රය අපි හිටපු තැන පහු කරලා ගියපු ගමන්
මේ සුළඟේ රටාව අනුව සුළි සුළඟ තියෙන්නේ අනිවාර්යෙන් ඉහළ පැත්තට. එතකොට සුළි සුළඟ ඉහළ පැත්තට පහළ පැත්තට නැත්තම් ගමන් දිශාව වෙනස් වෙන්නේ කේන්ද්‍රය පසු කරගෙන යාමත් සමගමයි වෙනස් වෙන්නේ. කේන්ද්‍රය පහු කරපු ගමන් සුළි සුළඟ දිශාව මාරු වෙනවා කියන එක තේරුම් ගන්න ඕනේ. හොඳයි අපි සටහනට යමු පුතේ. ගන්න ලෝකයේ තියෙන සුළි සුළං වර්ග කියන්න එක නිවර්තන වාසුලි ඒකේ වරහන් ඇතුලේ ආසියානු කලාප උතුරු දකුණු ආසියානු කියලා කෙටියෙන් ලියා ගන්න. නිවර්තන වාසුලි නැත්නම් සුළි සුළං උතුරු දකුණු ආසියානු කලාප. දෙවෙනි එක ටයිෆූන්. උතුරු පැසිෆික් සාගර කලාප. උතුරු පැසිෆික් සාගර කලාපය. හරිකේන් උතුරු ඇට්ලාන්ටික් සාගර කලාපය. මේ උයන්න කියන්නේ උතුරු මේ දකුණු ආසියානු පැසිෆික් ඇට්ලාන්ටික්. ටයිෆෝන් හරිකේන්. හොඳයි ඒක බලන්න ලියා ගන්න. පකන්න නැතුව තියන්න. හරි. ඊළඟට යන් අපි සුළි සුළඟක ව්‍යුහය. ඔයාලා ලියා ගන්න බැරුණා නම් පුතේ අනිවාර්යෙන් වීඩියෝ එක ප්ලේ එක නතර කරලා මම අර ඉස්සර කියනවා වගේම ප්ලේ එක නතර කරලා ලියලා ඊට පස්සේ වීඩියෝ එක ප්ලේ කරගන්න. මම හිතනවා ඔයාලා ලියන්නේ නැති කියලා. දැන් සුළි සුළඟ කොටස් වලට යන්න. ලියන්න කෙටියෙන් පළවෙනි තර ලකුණ සුළි සුළඟක මැද ඇස වන අතර සුළි සුළඟක මැද ඇස වන අතර එහි සිට ඉහළට හටගන්නා නගින වාතය වලාපෞර වේ. වලාපෞරෙන් ඉවතට වලාතීරු ඇති අතර වලාපෞරෙන් වලාතීරු ඇති අතර එම කොටසට අධික සුළං සහ වැසි ඊළඟට ඉලක්ක ගන්න මේ ලියන්න පුතේ ඇස ප්‍රදේශයට සුළං හෝ වැසි නැත. හරි. දැන් ඔයාලා මේ රූපේ ඇඳ ගන්න ඕන හිස් කොටුවක් තියෙන උතන ඒ රූපේ ඇඳ ගන්න ඕන පුතේ. ඒ ඇඳ ගන්න කලින් අර සමකයේ සුළි සුළං වල කේන්ද්‍ර ඇති වෙන්නේ නැති එක යටින් ගහ ගන්න උඩ ලියපු මාත් සටහනේ. හරි දැන් මේ රූපය ඇඳ ගන්නද ඔයාලා වීඩියෝ එක ප්ලේ වෙන එක නතර කරලා ඇඳගත්තා නම් තමයි හරි. නැත්තම් අපේ කාලේ ගොඩාක් නාස්ති වෙනවා පුතේ. කාලේ නාස්ති කරගන්න බෑ. වීඩියෝ එක නිකන් ඔහේ තියන්න බෑ මට. ඔයාලා ඒ රූප සටහන නම් කරගන්න ඇඳගන්න වීඩියෝ එක ප්ලේ වෙන එක නතර කරලා. හරි. දැන් අපි යන් ඊළඟ මාතෘකාවට අර සුළි සුළං දෙපසට ඇති වෙන්නේ කොහොමද කියන එක. ඒක ලියන්න ඕනේ. ඒක ලියන්න කලින් අපි පුතේ තව එකක් කියනවා. දැන් මේ සුළි සුළඟ අපි කරදරයක් තමයි. අපි කියන්නේ සුළි සුළං වල අනතුරුදායකයි, හරි කරදරයි, විශාල ආපදාවක් විදිහට සැලකුවත් මේ සමකයේ ආසන්නයට ලැබෙන අධික සූර්ය තාපය මේ ද්‍රවාසන්න ප්‍රදේශවලට බෙදා හරින්නේ මේ සුළි සුළං වලින් තමයි. එතකොට එහෙම නැති වුණා නම් මෙහි තවත් ගල් ගහිලම යනවා. මෙහි උෂ්ණත්වය ඉහළ යනවා. එතකොට මේ තාපයේ මේ සංවහන ධාරා බෙදා හරින්නේ සුළි සුළඟ වලින්. ඊට අමතරව ශාක සතුන්ට අවශ්‍ය කරන වායු සුළං ප්‍රවාහ වාතය ඒකම මේ උණුසුම සියල්ල ලබා දෙනවා. ජීවීන්ට අවශ්‍ය කරන සුළං ප්‍රවාහ ලබා දෙනවා. අවශ්‍ය සාධක ලබා දෙනවා ජීවීන්ගේ පැවැත්මට. මෙන්න මේ සුළි සුළං මගින්. ඒ නිසා අපි සුළි සුළඟක් කියපු ගමන් ආපදාවක් කිව්වට ඇත්තටම ආපදාවක් වෙන්නේ ඒක අපේ ප්‍රදේශයකට ගියොත් සාගරයෙන් ගොඩබිමකට ගියොත් තමයි අපිට ආපදාවක් කියලා දැනෙන්නේ ලොකුවට. හැබැයි මේක නිතර ඇති වෙනවා. නමුත් මේක අපිට ඉතා ප්‍රයෝජනවත් එක්කෙනෙක්. සමකයේ ආසන්නයේ තියෙන උණුසුම් වායු ධාරා විවිධ ලෝකේ පුරා පතුරවා හරින්න ඒකම ජීවීන්ට අවශ්‍ය කරන්නේ අර කියපු සාධක උණුසුම් වායු ප්‍රවාහ සියල්ල ලබා දෙන්න මෙන්න මෙයා වැදගත් වෙනවා. හොඳයි අපි මේ සටහන දැන් ඔතන ලියාගමු. සුළි සුළං ධාරාවල ප්‍රයෝජන 1 සමකයේ ආසන්නයේ අධික උෂ්ණත්වය බෙදා හැරීම. 1
සමකයේ ආසන්නයේ අධික උෂ්ණත්වයේ බෙදා හැරීම. සමකයේ ආසන්නයේ අධික උෂ්ණත්වය බෙදා හැරීම. 2. ශාක සතුන්ට අවශ්‍ය සාධක ලබා දීම. දෙවෙනි එක ශාක සතුන්ට අවශ්‍ය සාධක ලබා දීම. මේ ශාක වලටයි සතුන්ටයි අවශ්‍ය සාධක එයා ලබා දෙනවා. එතකොට ඒක අපි අවාසියක් කියලා කිව්වට හැම වෙලෙම වාසි තියෙනවා ඒක ගොඩක්. ඊළඟ එක එහෙනම් ශාක සතුන්ට අවශ්‍ය සාධක ලබා දීම කියලා පුතේ සුලිසුලඟක් දෙපසට ඇතිවීම. අන්න ඒකට හේතුව. සුලිසුලඟක් දෙපසට ඇතිවන ආකාරය සුලිසුලඟක් දෙපසට ඇති වෙන්නේ කොහොමද කියලා මම කිව්වා. කේන්ද්‍රය පහු කරපු ගමන් සුළං යන දිශාව වෙනස් වෙනවා. දැන් මේ පැත්ත එක්ක නම් මෙහෙට සුලිසුලං ගියොත් එහෙම දැන් තියෙන උඩට නම් ඊළඟ පාර යට වෙනවා. මම ඒක පැහැදිලිව කියලා දුන්නා වලට. අන්න ඒක අපි කෙටියෙන් ලියමු. ලියන්න එක් දිශාවකට සුලිසුලඟ ගමන් කළ පසු එක් දිශාවකට සුලිසුලඟ ගමන් කළ පසු එහි ඇස එක් දිශාවකට සුලිසුලඟ ගමන් කළ පසු එහි ඇස එක් දිශාවකට සුලිසුලඟ ගමන් කළ පසු එහි ඇස නැවත එම ප්‍රදේශයේ පසු කළ විට එහි ඇස මෙහෙම පහු කරන් ගියොත් නැවත එම ප්‍රදේශයේ පසු කළ විට එතකොට දැන් තියෙන්නේ අනිත් පැත්තේ සුළං ප්‍රවාහය. දැන් මේ පැත්තෙන් මෙහාට ආවන සුලිසුලඟ ඊළඟට අනිත් පැත්තට යන්නේ. එහි ඇස එම ප්‍රදේශයේ පසු කළ විට ඊට විරුද්ධව සුළං නැතිවීම. ඊට විරුද්ධව සුළං නැතිවීම. ඊට විරුද්ධව සුළං ඇතිවීම. ඊළඟට පුතේ මේ පොඩි සඳහන් ලියා ගන්න ශ්‍රී ලංකාවට සුළුසුළං ඇති වෙන්නේ මම කව නොවැම්බර් දෙසැම්බර් මාසවල නැගෙනහිර මුහුදෙන් තමයි සුළුසුළං ලංකාවට ඇති වෙන්නේ කියන එක. නැගෙනහිර මුහුදෙන් සුළුසුළං ලංකාවට ඇති වෙනවා කියන එක. නැගෙනහිර මුහුදෙන් එහෙනම් ලියා ගන්න නොවැම්බර් දෙසැම්බර් මාසවල ඇති වෙනවා. නැගෙනහිර මුහුදු තීරයෙන් ලංකාවට ඇති වෙනවා. ඇත්තටම ඉතින් යාපනයේ අම්පාර මඩකලපුව අනුරාධ ත්‍රිකුණාමලය ওই පැත්තෙන් තමයි විශාල සුළුසුළං ප්‍රවාහ ලංකාවේ ඉතිහාසය ඇවිල්ලා තියෙන ගොඩක් වෙලාවට. ඊළඟට පුතේ සුළුසුළං ආකෘතියක් නැත්නම් ආදර්ශනයක් මේ සුලියක ආකෘතියක් ඇත්තටම මේක සරල ක්‍රියාකාරකමක්. නමුත් මම කියන්නම් මෙගා බෝතල් දෙකක් අරගන්නවා. මෙගා බෝතල් දෙකක වතුර මේකේ පුරවනවා. පාට කරපු වතුර පුරවලා එකවරම මේ මූඩිය විවෘත කරලා තවත් ඒ ප්‍රමාණයම ලොකු බෝතලයකට නැත්නම් මෙගා බෝතලයකට අතාරිනවා. දැන් මේක වතුර පිරලා තියෙන පුතේ. දැන් මේ අතෑරපු ගමන් මොකද වෙන්නේ? වේගයෙන් වතුර ටික පෙරෙනවා. ඒ පෙරෙනකොට මෙතන මේ සුලියක් අපිට නිරීක්ෂණය කරන්න පුළුවන්. ඉතින් ඒක වතුර සුලියක්. නමුත් ඉතින් සුලිසුලංක ආකෘතියක් කියලා අපි කියන්නේ. රයිට්. එහෙනම් ගන්න ක්‍රියාකාරකම සුලිසුලඟක් ඇතිවන ආකාරයේ ආදර්ශනය. සුලිසුලඟක් ඇතිවන ආකාරයේ ආදර්ශනය. රයිට්. ඔය රූප දෙක ඔයාලගේ ඇඳලා තියෙනවා. ඇඳලා නැත්නම් ඇඳ ගන්න. නිරීක්ෂණය පාට ජලය බෝතලයේ තුලට සුලියක ආකාරයෙන් ඇදී යයි. පාට ජලයේ බෝතලයේ තුලට සුලියක ආකාරයෙන් ඇදී යයි. නිගමනය සුලිසුලඟක ආකෘතියක් පෙනේ. සුලිසුලඟක ආකෘතියක් පේනවා. රයිට්. රූප දෙක ඇඳලා නැත්නම් අර බෝතලේ දෙක ඇඳගෙන සුලියක හැඩේ ඇඳ ගන්න ඕන. රයිට්. හරි පුතේ අපි දැන් පටන් ගමු භූමිකම්පා දෙවැනි ස්වභාවික ආපදාව. භූමිකම්පාවක් කියන්නේ මොකක්ද කියනවා කලින් තියෙනවා. නමුත් භූමිකම්පාව ගැන අපි කතා කරමු මෙහෙම. දැන් මම මේ ඇදලා තියෙන්නේ ඔයාලා දන්නවා පෘථුවිය භූතටි මායිම් ගණනාවකින් හැදිලා තියෙන්නේ. දැන් පොඩි පන්ති වල අපි ඉගෙනගෙන තියෙනවා මේක 6 පන්ති ඉඳන් අපි ඉගෙනගෙන තියෙනවා භූකම්පන ගැන, භූතටි මායිම් ගැන, පෘථුවිය අභ්‍යන්තර කොටස් ගැන ඔයාලා දන්නවා. මැදම තියෙනවා හරය. හරිද? ඒක හරය. ඊට පස්සේ පිටින්ම තියෙන පුතේ කබොල ඊතාතු නිස්තරයක් මම මෙහෙම ඇන්දොත් ඊළඟ පුතේ ප්‍රාවරණයේ කොටස් දෙකයි. පහළ ප්‍රාවරණයේ මේක උකු නැත්තම් තරලමය මේ උකු ගතියෙන් තියෙන පාෂාණයක්. ඊළඟට පුතේ ඔයාලා දන්නවා ඝන පාෂාණ ස්තර වලින් හැදිලා තියෙනවා ඉහළ ප්‍රාවරණය. මේ ඉහළ ප්‍රාවරණයේ හැදිලා තියෙන පාෂාණ ස්තර තමයි මේ අපි භූතැටි කියලා මම මේ අදින්නේ. මේ භූතැටි හරියට බිත්තර ගෙඩියක් අරගෙන මේක තම්බලා මේ බිත්තර ගෙඩිය පොඩියට කුඩු කරලා ගොඩක් නෙමෙයි කුඩු කරලා අපි කාබන් මේ පැටිනම් පෑනකින් මෙහෙම ඒ ඉරි තලපු තැන් ටික ඇන්දොත් හරියට මේ ඉරි තලපු තැන් ටික නිකන් අපේ පොළවේ පෘථුවියේ අපිට පේන්නේ කබොලේ මතු පිට. නමුත් ඇතුලේ තියෙන ප්‍රාවරණයේ තියෙන මේ භූතැටි වගේ තමයි සලකන්න වෙන්නේ. භූතැටි මායිම් වගේ. දැන් මේ භූතැටි වල අතරතුර තියෙන තැන් මේ මායිම් කියන්නේ.
දැන් මායිම් ටික තමයි මම මේ ඇන්දේ. ඒතර මායිම් ටික තමයි පේන්නේ. මේ භූතැටියක මැද ඉන්න කෙනෙක්ට මැද ඉන්න හරිය කෙනෙක්ට මේ භූතැටි එහෙට මෙහෙට හෙල්ලුණාට එච්චර දැනෙන්නේ නැහැ. උදාහරණයක් විදිහට අපි බිත්තරේ පොඩ්ඩක් එහෙම කරොත් එහෙම මේ භූතැටි එක මත එක යනවා. මේ භූතැටි ඈත් වෙනවා සමහර පැතිවල. භූතැටි කියන්නේ මේ බිත්තර කටුව. එහෙට මෙහෙට ඈත් වෙනවා. සමහර තැන්වල බිත්තර කටුව එක උඩ එක යනවා. එතකොට එක මත එක ලිස්සලා යනවා. ඒ වගේ විවිධ ක්‍රම වලින් මේ බිත්තරේ එහෙට මෙහෙට අමරන්න පුළුවන්. ඒ අමරනකොට බිත්තරේ කටුව මේ භූතැටි වලට සමාන කරලා ගත්තොත් හැබැයි මේ කටුව මැද තියෙන මැද හරියට කම්පන දැනෙනව අඩුයි. ඒ නිසා අපේ රට භූතැටි මායිමක් අයිනේ නෙමෙයි ඉන්නේ. මේ අයිනේ ඉන්න අයට ගිනිකඳු පිපිරීම් ඒකම භූකම්පන නිතර මුණ පාන්න වෙනවා. අපේ රට මේ භූතැටි මායිමක් අසල නැති නිසා වාසනාවකට භූකම්පන වලින් අපිට තාම ලොකු කරදරයක් නැහැ. අලුතෙන් භූතැටි මායිමක් හැදිලා මොනවා හරි ගැටලුවක් වුණොත් හැරෙන්න තාම අපිට ප්‍රධාන භූතැටි මායිම් වලින් ලොකු බලපෑමක් නැහැ භූකම්පන වලින්. එතකොට භූකම්පනයක් කියන්නේ නම් මේ භූමිකම්පාවක් කියන්නේ මේ භූතැටි මායිම් නැත්නම් භූතැටි එකිනෙකට චලනය වී. මේ චලනය වන ආකාර තුනක් තියෙනවා. අපසරණ මායිම්. මේ භූතැටි දෙකක්, මේ භූතැටි දෙකක්, මේ තව භූතැටි දෙකක්. මේ චලනය වෙන ක්‍රම තුනක් තියෙනවා. හරි සරලයි. එකක් තමයි දැන් භූතැටි මායිම් චලනය වෙනවා කියන්නේ මේ වේගයෙන් චලනය වෙනවා නෙමෙයි. බොහොම හිමින් මේ සෙන්ටිමීටර ගණන් සමහරට බොහොම හිමින් අවුරුදු ගණන් තිස්සේ චලනය වෙනවා. ඈත් වෙනවා, ලඟ වෙනවා. දැන් එකක් තමයි එකිනෙක ඈත් වෙන්නේ. මෙහෙම ඈත් වෙනවා. ඒකට කියනවා අපසරණ මායිම් කියලා. අපසරණ මායිම් කියන්නේ මෙහෙම ඈත් වෙනකොට ආඝාත හැදෙනවා. ඒ ආඝාතයක් හැදුණු ගමන් යටින් එනවා මෙතනින් එනවා ලාව. මෙතනින් එනවා අර හරේ තියෙන ලාව ටික. ඇවිල්ලා මේ භූතැටි ආය හා කරලා දානවා. සමහර තැන්වල ආඝාත හැදෙනවා. ඒකම යටින් ඇවිල්ලා වරලා ලාව තැම්පත් වෙලා භූතැටිය සම්පූර්ණ කරලා දානවා. එතකොට මේ මෙහෙම මධ්‍යම ඇට්ලාන්ටික් වැටිය මේක සාගරයේ තමයි තියෙන්නේ. මේ සාගරයේ තමයි මේ ගොඩක් භූකම්පන වෙන්නේ පුතේ සාගරේ. මොකද මේ භූතැටි මායිම් බොහොමයක් තියෙන සාගරය. හැබැයි ඔයාලා අහලා ඇති සැන් ඇන්ඩ්‍රියාස් විභේදනය නැත්නම් සැන් ඇන්ඩ්‍රියාස් ෆෝල්ට් එක කියන එක ඒක කිලෝමීටර් 1000ක් විතර ගොඩබිම තියෙන භූතැටි මායිම් දෙකක්. ඇමරිකාව. එතකොට මේ මායිම් හැරෙන අනිත් ගොඩක් මායිම් අපිට පැහැදිලිව පේන්නේ නැහැ. සාගරයේ තියෙන්නේ. දැන් මෙයත් සාගරයේ තමයි ගොඩක් වෙලාවට මේ චාචාලන වෙන්නේ. එකිනෙක ඈත් වෙනවා. ඈත් වෙලා විශාල ආඝාතයක් හැදිලා ලාවා එල්ලවලා වැහිලා භූතටිය සම්පූර්ණ වෙච්ච තැන් තියෙනවා. උදාහරණයක් තමයි මධ්‍යම ඇට්ලාන්ටික් වැටිය. සාගරයේ තියෙන. ඊළඟ එක තමයි අபிසරණ. මෙන්න මේ අபிසරණ මායිම් කියන්නේ හරි බරපතල චලන. දැන් මෙහෙම භූතටි දෙක දැන් එකක් කොහොම ඈත් වෙන එකනේ. දැන් මෙහෙම එකිනෙකට දාලා ඔහම ඈත් වෙන එක. අනිත් එක තමයි මෙහෙම ළම චලනය වෙනවා. මේ හැප්පෙනවා. හැප්පුණාම වෙන්නේ මේ දෙන්න එක්කෙනෙක් උඩට යනවා එක්කෙනෙක් යට යනවා. කොහොම උඩට යන පොඩි උඩට යාමක් වෙනවා. දැන් ඕක අපේ රටට අර සුනාමි ආපදාව ආවෙලේ රිච්ටර් මාපකයේ 9.1ක භූකම්පනයක් අර ඉන්දුනීසියාවේ සුමාත්‍රා දූපත් අසල සිද්ධ වුණා. අහලා තියෙනවා ඔක. ඔයාලා පොඩි කාලා මම හිතනවා දන්නේ නැහැ ඔයාලා ජීව මේ අවසරයේ කාලේ නෙවෙයි. නමුත් මේ චලනයේදී ඉන්දියන් භූතැටිය අපේ භූතැටිය මේ පහළට ගියා. බුරුම භූතැටිය උඩට ආවා. එතකොට ඒ භූතැටි දෙක ඉහළ පහළ යාම නිසා විශාල භූකම්පන තමයි ඇති වෙන්නේ. ඒකම ගිනි කඳුත් ඇති වෙනවා. ශාන්ත හෙලේනා ගිනි කඳු. මෙන්න මේ අபிසරණ භූතැටි කම්පන නිසා නැත්නම් භූතැටි මායිම් නිසා ඇති වෙච්ච ගිනි කන්ද. මේ විදිහට කොහොම එක්කෙනෙක් ඉහළට එනවා. එතකොට එක්කෙනෙක් පහළට ගිහලා එක්කෙනෙක් ඉහළටකොට ගිනි කන්දක හැඩයට එතනපත් වෙනවා. විශාල භූකම්පන ඇති වෙනවා අනිවාර්යයෙන්. ඊළඟ එක තමයි තීරයක්. දැන් චලන මාර්ග බලන්න එකක් තමයි මෙහෙම ඈත් වෙනවා. හරි. අනිත් එක තමයි එකමත් එක මෙහෙම ගැටෙනවා. අபிසරණය වෙනවා. ඒතර අපසරණය වුණා. ඊළඟ එක අபிසරණය වුණා. ඊළඟ එක මේ විදිහට තීරයක් ලෙස එකමත් එක ඉස්සලා යනවා. මේකෙත් භූකම්පන ඇති වෙනවා. ඒ දෙන්න යනකොට මෙහෙම හිර වුණොත් එහෙම භූතටියක් හිර වුණොත් ඒ ගලවගෙන මෙහෙම යන්න යද්දි තමයි ලොකු භූකම්පනයක් එන්නේ. දැන් මෙහෙම භූතටි දෙක මෙහෙම යනකොට එක තැනක හිර වෙනවා පාෂාණ. හිර වුණාම වේගෙන් එන චලනයක් එනවා. එතකොට අන්න විශාල භූකම්පන පව ඇති වෙන්න පුළුවන් තීරයක් ඒවත් සැන් ඇන්ඩ්‍රියාස් විභේදනය මේ වර්ගයේ භූකම්පන වලට භූතටි වලට භූතටි චලන වලට අපිට උදාහරණයක්. හොඳයි පුතේ එහෙනම් භූකම්පනය ගැන අපි සටහන ලියාගමු. පෘථිවි කබල නිර්මාණය වී ඇති භූතටි
කබල නිර්මාණය වී ඇති භූත ඇටි එකිනෙකට සාපේක්ෂව චලනය වීම නිසා භූකම්පන ඇති වේ. සාපේක්ෂ චලනය එකිනෙකට සාපේක්ෂව චලනය නිසා භූකම්පන ඇති වේ. right. අපි වගුවක් ගහලා තියෙනවා අපසරණ මායිම්, අபிසරණ මායිම්, තීරයක් මායිම් කියලා. ඒ අර භූත ඇටි චලන ආකාර තුනකි. භූත ඇටි චලන ආකාර තුනකි. හොඳයි. ඔයාලගේ දැන් ඔය නෝට් එකේ මේ රූප සටහන් ටික මම ඇඳලා දීලා තියෙනවා. දැන් මේ ටියුට් එක නැති කෙනෙක් ඉන්නවා නම් මේ වීඩියෝ එක ප්ලේ වෙන එක නවත්තලා අபிසරණ මායිම්, අපසරණ මායිම්, අபிසරණ මායිම්, තීරයක් මායිම් කියලා පුතේ වගුවක් ගහගන්න පල්ලෙහාට උදාහරණයක් තුන මේ තුනක් ලියා ගන්න. උදාහරණ පස්සේ ලියමු. දැන් මේක ඇඳගත්තේ නැති අය ඉන්නවනම් වීඩියෝ එක ප්ලේ වෙන එක නතර කරලා ඇඳගන්න. අනිත් අය සටහන ලියමු. දැන් ඇඳගන්න අයට වෙලාව දුන්නේ ඒ අය වීඩියෝ එක ඔන් කරගෙන මේ ප්ලේ කරන එක නතර කරලා ඊට පස්සේ ඇඳගෙන දැන් ඔන් කරගන්න. හොඳයි. දැන් ඔක්කොගේම සම්පූර්ණයි කියලා හිතන සටහන. එහෙනම් දැන් පුතේ අபிසරණ තැටි මායිම් යටතේ ලියා ගන්න තැටි එකිනෙක ඈත් වේ. තැටි එකිනෙක ඈත් වීම. එකිනෙක ඈත් වීම. බොහෝ විට සාගරවල සිදුවේ. බොහෝ විට සාගරවල සිදුවේ. ලාවා ඉහළට පැමිණ භූත ඇටි එකිනෙක හාවීම සිදුවේ. ලාවා ඉහළට පැමිණ භූත ඇටි එකිනෙක හාවීම සිදුවේ. හරි. උදාහරණ මධ්‍යම ඇට්ලාන්ටික් වැටිය කියන එක උදාහරණේ ලියා ගන්න. උදාහරණය මධ්‍යම ඇට්ලාන්ටික් වැටිය. ලාවා ඉහළට පැමිණ එකිනෙක හාවේ උදාහරණ මධ්‍යම ඇට්ලාන්ටික් වැටිය. right. යන්න අபிසරණ මායිම් යටතේ ලියන්න භූත ඇටි මායිම් දෙකක් එකිනෙක භූත ඇටි මායිම් දෙකක් එකිනෙක ගැටීමයි. භූත ඇටි මායිම් දෙකක් එකිනෙක ගැටීමයි. මෙහිදී එක් තැටියක් පහළටත් අනෙක ඉහළටත් පැමිණේ. එක් තැටියක් පහළටයි අනෙක ඉහළටයි පැමිණෙනවා. එතකොට දැන් අපි හිතමු මෙයා යට යනවා. මෙයා ඊට සාපේක්ෂව පොඩ්ඩක් හරි උඩට එනවා. ඒකයි කියන්නේ. එක් තැටියක් පහළටයි එක් තැටියක් ඉහළටත් පැමිණෙනවා. උදාහරණය මෙතන විශාල භූමිකම්පාවක් වෙනවා. විශාල භූමිකම්පාව කියලා ලියලා උදාහරණය ශාන්ත හෙලේනා ගිනිකරු. විශාල භූමිකම්පාවක් ශාන්ත හෙලේනා ගිනිකරු. හරි. ඊළඟ පුතේ අපි අන්තිම එක තීරයක් මායිම්. තීරයක් මායිම් ලියා ගන්න. තීරයක් මායිම් එකිනෙකට ස්පර්ශ වී ඇති භූත ඇටි දෙකක් එකිනෙකට ස්පර්ශ වී ඇති භූත ඇටි දෙකක් දෙපසට ස්පර්ශ වෙලා ඉඳලා දෙපසට යනවා. දෙපසට චලනය වීමයි. දෙපසට චලනය. භූකම්ප ඇති වේ. උදාහරණ සැන් ඇන්ඩ්‍රියාස් විභේදනය. උදාහරණය සැන් ඇන්ඩ්‍රියාස් විභේදනය. හරි. ඇඳපු නැති අය, ලියපු නැති අය ඉන්නවා නම් ආයෙත් වෙලාව දෙන්නම් වීඩියෝ එක පෙර නතර කරන්න, රූප ටික ඇඳගන්න, උදාහරණ ටික ලියන්න. මම දුන්න සටහන මම කිව්වා ඒක ඔයාලට ලියා ගන්න පුළුවන් වෙන්න ඇති. හොඳයි දැන් පුතේ ඔන්න මම මේක මකනවා ක්‍රියාකාරකමක් ගැන කතා කරන්න යන්නේ. අර බිත්තර ගෙඩියක් තම්බලා ඒ බිත්තර ගෙඩියේ කටුව ගුඩා ප්‍රමාණයක් පොඩි පැරීම් ටිකක් ඇති කරලා අර මම කියපු ක්‍රියාකාරකම ඔය භූත ඇටි චලන පෙන්වන්න උදාහරණයක් කියලා අපි කතා කරනවා. ඔයාලා බිත්තරයක රූපයක් ඇඳලා හිස් කොටුවක් තියෙනවා. මේ මායිම් ටික ලකුණු කරලා මායිම් මේ තැම්බු බිත්තරේ නම් කරලා රූප සටහනක් ඉක්මනින් ඇඳගන්න.
හරි. ක්‍රියාකාරකම භූතයට චලනය වන ආකාර නිරීක්ෂණය. තැඹූ බිත්තරයක එම රේඛා පෑනෙන් ඉරියඳ ඉන්පසු තෙරපීම. තැඹූ බිත්තරයක් තෙරපා එම රේඛා පෑනෙන් ඉරියඳීම ඉන්පසු තෙරපීම. නිරීක්ෂණය ඒවා එකිනෙක සාපේක්ෂව චලනය. ඒවා එකිනෙක සාපේක්ෂව චලනය වේ. එහාට මෙහාට චලනය වෙනවා. රයිට්. බිත්තරේ ඇඳගන්න වීඩියෝ එක ප්ලේ වෙන එක නතර කරලා හරි එකිනෙක චලනය සාපේක්ෂව චලනය වේ කියලා. හරි. දැන් එතකොට පුතේ පෘථුවිය මතු පිට ඔය තියෙන භූතැටි මායෙන් චලනය වෙන ක්‍රම තුනයි. ආයි කිව්වොත් එකිනෙක ගැටෙනවා, අபிසරණය වෙනවා, එකිනෙක ඈත් වෙනවා, අපසරණය වෙනවා. ඒකම තීරයක් ලෙස එක මතක ස්පර්ශ වෙමින් දෙපසට ගමන් කරනවා කියන කතන්දර ටික තියෙනවා. ඒ හැම එකේදීම භූකම්පන ඇතිවීම, ගිනිකඳු විශාල ලෙස ඇතිවීම, ඒකම ආඝාත ඇතිවීම වගේ තත්ත්වයන් ඇති වෙනවා. මේ වැඩිපුර බලපාන්නේ මේ භූතැටි මායේ මසල ඉන්න අයට විතරක් තම්බලා ඒක ඉරිතැලීමක් කරලා ඒවා පෑනකින් රේඛා ලකුණු කරලා තෙරපුවාම මේ අபிසරණ අපසරණ සහ තීරයක් ඇති මායින් චලන බලන්න පුළුවන් කියන ක්‍රියාකාරකම කතා කළා. හොඳයි පුතේ ඊළඟට අපි කතා කරන්නේ මේ භූකම්පන මැනීම සහ භූකම්පන මැනීමට අමතරව මේ භූකම්පනයක් ඇති වෙනකොට ඒකේ පිහිටින් සිදුවන ආකාරය ගැන අපි හිතමු මේ විදිහට පොළව යට මේ භූකම්පනයක් සිදුවන තැන භූතැටි මායිම් එක මතක ගැටෙනකොට පුතේ අධික පීඩන නිසා සමහර විට ඒක දරා ගන්න බැරුව ඒ පාෂාණ ස්තර පුපුරනවා. ඒ පිපිරීම තමයි මේ විශාල කම්පන කියන්නේ. ඒ පිපිරීම මේ කම්පණය වෙන තැන භූකම්පනයේ සිදුවන තැන කේන්ද්‍රය. භූකම්පනයක කේන්ද්‍රයක් තියෙනවා. ඒ සිදුවන තැන කේන්ද්‍රයක් තියෙනවා. ඒ සිදුවන තැන කේන්ද්‍රයේ ඉඳලා එන කම්පනය අපි හිතමු මේ පොළව කියලා. මේ පොළවේ අපි හිතමු පෘථුවියේ කබල කියලා. කබල විශාලෝටයක් ඇඳා පැහැදිලිව පේන්න ඕනේ ඉඳා. මෙන්න මේ විදිහේ කබල කියන එක තියෙනවා. මේ කබල දක්වා මේ කම්පණය පැතිරෙනවා. දැන් මේ කේන්ද්‍රයේ ඇතිවන මේ කැළඹීම මේ පුපුරා යාම මේ පාෂාණ විශාල ලෙස කැඩී බිඳී යාම කම්පනයක් විදිහට අමුට්ට වෙනවා. ඒ උඩට එනකොට මේ කේන්ද්‍රයේ කෙලින්ම තියෙන තැන අපි කියනවා අපි කේන්ද්‍රය කියලා. භූකම්පණය සිද්ධ වෙන තැන කේන්ද්‍රය ඒක මතු පිට ඒ කෙලින් පිහිටි කොටස අපි කේන්ද්‍රය. දැන් අපි කේන්ද්‍රයේ ඉඳලා මෙන්න මේ වගේ තීරයක් තරංග කියන තරංග දෙපසටම යනවා. මේ මතු පිටින් යන විනාශකාරී තරංග භූකම්පන තරංග. එතකොට දැන් ඒ කම්පණය වෙන තැන කේන්ද්‍රය ඒක උඩින් තියෙන කබල කොටසේ උඩින් තියෙන තැන මේ කබල කොටසේ උඩින් තියෙන තැන අපි කේන්ද්‍රයේ සිට භූකම්පන මේ විදිහට ගමන් කරනවා. මේ ගමන් කරන භූකම්පන මනින්ද භූකම්පන මානයක් සවි කරලා තියෙනවා. ලෝකේ හැමතැනම භූකම්පන මාන තියෙනවා. එතන මේ භූකම්පන මාන අපේ රටේ පල්ලේ කැලේ ස්ථානගත කරලා තියෙනවා. මේකේ ඔයාලා අහලා ඇති රිච්ටර් මාපකයෙන් තමයි රිච්ටර් පරිමාණයෙන් තමයි මනින්නේ. රිච්ටර් කියන්නේ ඔක භූකම්පන මානය හදපු චාල්ස් රිච්ටර්. එයාගේ නමින් තමයි නම් කරලා තියෙන්නේ. ඒ භූකම්පන මානයක් ස්ථානගත කළාට පස්සේ පුතේ ඒ භූකම්පන මානයේ රේඛීය සටහන මේ රිච්ටර් මාපකයේ රේඛීය සටහනක් වගින් තමයි භූකම්පනයක් වුණාද නැද්ද කියලා අඳුනගන්නේ. සාමාන්‍යයෙන් මේ සිලින්ඩරාකාර කොටසේ ප්‍රස්ථාර කඩදාසියක සාමාන්‍ය භූකම්පනයක් නොවනකොට මේ වගේ රේඛාවක්. හැබැයි භූකම්පනයක් යම් ප්‍රමාණයකට වෙනකොට මේ රේඛාව ඔන්න ඔය විදිහට ඉහළ පහළ යන්න ගන්නවා. එතකොට අපි භූකම්පනයක් උණු බවට හඳුන ගන්නවා මෙන්න මේ රේඛා සටහන. එතකොට රිච්ටර් පරිමාණයෙන් මනින්නේ මේක. රිච්ටර් පරිමාණයේ 8කට වැඩි කියන්නේ ප්‍රබල විනාශකාරී භූකම්පනයක්. අපි කිව්වා ලංකාවට සුනාමි ආපු වෙලේ 2006 සුනාමි ආපු වෙලේ මේ රිච්ටර් පරිමාණය යගේ 9.1කට වැඩි ලොකු වගයක් වුණා. හිතන්නකෝ 10 තමයි උපරිම. එතකොට 8කට වැඩි ගොඩක් එහා ගිහින් ලොකු කම්පනයක්, විශාල භූකම්පනයක්. එතකොට මේ පරිමාණය එච්චරක් වෙන්නවා ඒක. ඒක විශාල තරංගයක්, ජල තරංගයක් ඇවිල්ලා විනාශ වුණේ සුනාමි වෙලාවේ මේ භූකම්පනය නිසා. එතකොට මේ රිච්ටර් පරිමාණය මගින් තමයි රිච්ටර් මාපකයේ මගින් තමයි භූකම්පන මානය මගින් තමයි මනින්නේ. ඒකේ රේඛා සටහනක් තියෙනවා රිච්ටර් පරිමාණයේ රේඛා සටහනක්. ඒකේ අගය සටහන් කරලා තියෙනවා. ඒකෙන් තමයි භූකම්පනයක් වුණු බව හඳුනාගන්නේ. හොඳයි ඉතින් දැන් අපි මෙන්න මේ රූප සටහන ඔයාලගේ අඳින්න තියෙනවා ඇදලා තියෙනවා. ඇදලා නැති කෙනෙක් ඉන්නවා නම් ටියුට් එකේ නැති කෙනෙක් ඉන්නවා නම් භූකම්පනවල තීව්‍රතාව කියන මාතෘකාව ලියලා ওই රූප සටහන අඳින්න වීඩියෝ එක හැබැයි ප්ලේ වෙන එක නතර කරලා පුතේ. වෙලාව නම් දෙන්නේ නැහැ. හරි.
දැන් සටහන ලියන්න. භූතැටි ගැටීම් සිදුවන ස්ථානයේ පාෂාණ ස්තර භූතැටි ගැටීම් සිදුවන ස්ථානයේ පාෂාණ ස්තර භූතැටි ගැටීම් සිදුවන ස්ථානයේ පාෂාණ ස්තර නැමි ඒවාට දරාගත නොහැකි බලයක් පැමිණි විට ඒවාට දරාගත නොහැකි බලයක් පැමිණි විට එම පාෂාණ කැඩී යයි. දරාගත නොහැකි බලයක් පැමිණි විට එම පාෂාණ කැඩී යයි. මෙම පාෂාණ කැඩී යන ස්ථානයේ කේන්ද්‍රයයි. පාෂාණ කැඩී යන ස්ථානයේ කේන්ද්‍රයයි. පාෂාණය කැඩී යන ස්ථානයේ කේන්ද්‍රයයි. එතෙන් සිට කම්පණය ඉවතට විහිදේ. එතෙන් සිට කම්පණය ඉවතට විහිදේ. කේන්ද්‍රයේ කෙලින්ම ඉහළින් අපි කේන්ද්‍රයේ පිහිටයි. කේන්ද්‍රයේ කෙලින්ම ඉහළින් අපි කේන්ද්‍රයේ පිහිටයි. එය පොළොව මත පිහිටන ලක්ෂයයි. එය පොළොව මත පිහිටයි. කේන්ද්‍රයට ඉහළින් අපි කේන්ද්‍රයේ පිහිටයි. එය පොළොව මත පිහිටයි. හරි. ඉරක් ගහන්න අපි කේන්ද්‍රය පොළොව මත පිහිටයි. කේන්ද්‍රයට ඉහළින් අපි කේන්ද්‍රයේ පොළොව මත පිහිටයි ඉරක් ගහන්න. ඊළඟට ඉරක් ගහන්න පාෂාණ ස්තර දරා ගන්න බැරි බලයෙන් කැඩී යන යටින් ඉරක් ගහන්න. right ඊළඟට යන්න භූකම්පනයේ මැනීම කියන මාතෘකාව භූකම්පනයේ මැනීම හරි ලියා ගන්න භූකම්පන මැනීම භූකම්පන මානය මගින් සිදු කරයි භූකම්පන මානය මගින් සිදු කරයි එහි භූකම්පනයේ සටහන් කරන භූකම්පන රේඛීය සටහන වල ප්‍රස්ථාර කඩදාසියක් හිතන්නකෝ භූකම්පන රේඛීය සටහන මෙහෙම ස්ථිරව තියෙනවා සිලින්ඩරයක් කැරකෙන. එතකොට ඒ අපි හිතමු පැන්සලක් තියෙනවා මේ ප්‍රස්ථාර කඩදාසිය පැන්සල මෙහෙම තියෙනවා සිලින්ඩරයක් වගේ එකක් තියෙනවා කැරකෙන. ඒක හැම වෙලේම හිමීට ප්‍රබණ වෙනවා. දැන් මම මෙහෙම පැන්සල තියෙනවා අපි හිතමු වෙන පැන්සල. ඒතර මේ පැන්සල ගෑවිලා තියෙනවා. දැන් මෙයා නිකම්ම කැරකෙනවා. දැන් මේ අතර තියෙන අපි මෙහෙම තියනවා කියලා. ඒතර මෙයා කැරකෙනකොට නිකන් හෙල්ලෙන්නේ නැත්තම් වෙනසක් වෙන්නේ නැත්තම් එකම ඉරක් නෙන්නේ. හැබැයි මෙයා එහෙම හෙල්ලුනොත් එහෙම අන්න ඒ කම්පණය මෙතන පෙන්වු කරනවා රේඛීය සටහන. එතකොට එහි රේඛීය සටහන එහි භූකම්පන රේඛීය සටහනක් ඇත. භූකම්පන රේඛීය සටහනක් ඇත. හරි. ඊළඟ තර ලකුණක් දාලා ලියන්න. Charles Richter භූකම්පන මානය සොයා ගන්නා ලදී. Charles Richter භූකම්පන මානය සොයා ගන්නා ලදී. එහි පරිමාණය රිච්ටර් අගයන් මගින් සටහන් කරයි. රිච්ටර් අගයන් මගින් සටහන් කරයි. රිච්ටර් පරිමාණයේ අගය 8ක් වන විට 8ක් හෝ ඊට වැඩි වන විට රිච්ටර් පරිමාණය හරි පුතේ. එතකොට දැන් තව ලකුණක් දාලා පිළිගුවා භූමිකම්පා වැඩිපුරම සිදුවන්නේ භූතැටි මායි මසල ප්‍රදේශවල. අපි ඉන්දෝ ඕස්ට්‍රේලියානු භූතැටි මායි මසල හිටියා නම් අපිට ඔය විදිහේ ගැටලු ගොඩක් එනවා. නමුත් අපි භූතැටි මායි මසල නෙමෙයි. ඒ නිසා තව ලකුණ භූමිකම්පා වැඩිපුරම සිදුවන්නේ භූතැටි මායි මසල ප්‍රදේශවල දැනෙන්නේ වැඩිපුර ඒගොල්ලන්ට. ඊළඟ එක
මේ ලෝකේ භූකම්පන වැඩිම වෙන ප්‍රදේශයට පැසිෆික් ගිනි වලල්ල කියලා කියනවා. මේ ගිනි වලල්ල කියන පැසිෆික් ගිනි වලල්ල කොටසේ නිතර භූකම්ප ඇති වෙනවා. ගිනි කඳු පිපිරීම ඇති වෙනවා. ඒ නිසා ගිනි වලල්ල කියලා කියන්නේ. ඊළඟට අරලකුණ ලෝකේ භූකම්පන වැඩිපුරම සිදුවන්නේ පැසිෆික් ගිනි වලල්ල නම් ප්‍රදේශයේ. පැසිෆික් ගිනි වලල්ල නම් ප්‍රදේශයේ. හරි. භූමිකම්පා ඉවර කරන්න පුතේ ඉතින් පැසිෆික් ගිනි වලල්ල යටින් ඉරක් ගහන්න. භූමිකම්පා ඉවර කරන්න භූමිකම්පාවට බලපාන මිනිස් ක්‍රියා ගැන චුට්ටක් කතා කරමු. ඇත්තටම මේ පොළොව යට කැණීම් කරලා khනිජ තෙල් ලබා ගන්නවා. ගොඩක් යටට කැණීම් කරනකොට භූතැටි මායිම් වලට පාෂාණ ස්තර වලට ඒවා දැනෙනවා. ඒවා වෙනස් විදිහට දැනෙනවා. වායු අයින් වෙනවා, ද්‍රව අයින් වෙනවා. එතකොට ඇතුලේ හිස් තැන් ඇති වෙනවා. ඒ හිස් තැන් නිසා මේ භූතැටි හෙට මෙහෙට චලනය වෙන එක වෙනස් වෙනවා. ඒකම න්‍යෂ්ටික අත්හදා බැලීම පොළව යට යම් ප්‍රමාණයකට හාරලා න්‍යෂ්ටික පිපිරීමක් කරොත් ඒ කම්පනය භූතැටි වලට දැනිලා භූතැටි වල තැටි මායිම් වෙනස් වෙන්න චලන වෙන්න ඉඩ තියෙනවා. ඊළඟට එක තමයි විශාල වේලි බැමි බැමින එකයි මහා විශාල ගොඩනැගිලි. විශාල උස බර ගොඩනැගිලි. මේ උස බර වැඩි වෙනකොට ඉතින් පාෂාණ ස්තර වලට දැනෙන්නේ ළමයි. ඒතර පාෂාණ වල සමතුලිත බව නැති වෙන්න ඉඩ කඩ තියෙනවා. ඒ විතරක් නෙමෙයි වේලි බැඳීම. දැන් ඔයාලා දන්නවා නුවර ප්‍රදේශයේ භූකම්පන ඇතිවීමක් ගැන නිතර වාර්තා වුණා මේ පහුගිය ටිකේ. එතකොට සමහර අය කිව්වා මේ විශාල ජලාශ තියෙන හින්දා ඒ ජලාශවලදී පාෂාණ ස්තර ඒ භූතටි චලන වෙනස් කරනවා. මොකද ලොකු බරක් උඩ දරන් ඉන්නේ. ඒ බර පල්ලෙහාට දැනිලා ඒ නිසා පොඩි ප්‍රමාණයේ භූකම්පන වාර්තා වෙනවා. පාෂාණ ස්තර වල චලන වාර්තා වෙනවා කියලා කතා වුණා. එතකොට එහෙනම් මිනිස් ක්‍රියාකාරකම් ගත්තාම න්‍යෂ්ටික අත්හදා බැලීම, khනිජ තෙල් කැණීම්, වේලි බඳ විශාල ජලාශ ඉදිකිරීම, උස සහ බර වැඩි ගොඩනැගිලි ඉදිකිරීම කියන කාරණා ටික අපි ලියාගමු. ලියන්න එක න්‍යෂ්ටික අත්හදා බැලීම පොළොව යට සිදු කිරීම. න්‍යෂ්ටික අත්හදා බැලීම සිදු කිරීම එහෙම නැත්නම්. දෙක khනිජ තෙල් කැණීම් ගැඹුරට සිදු කිරීම. අධික ලෙස ගැඹුරු ප්‍රදේශයේ khනිජ තෙල් කැණීම් සිදු කරනවා. khනිජ තෙල් කැණීම් ගැඹුරු ප්‍රදේශවල සිදු කිරීම. වේලි බඳ විශාල ජලාශ ඉදි කිරීම. වේලි බඳ විශාල ජලාශ ඉදි කිරීම. ඊළඟට උසෙන් සහ බරෙන් වැඩි ගොඩනැගිලි ඉදි කිරීම. උසෙන් සහ බරෙන් වැඩි ගොඩනැගිලි ඉදි කිරීම. උසෙන් සහ බරින් වැඩි ගොඩනැගිලි ඉදි කිරීම. හොඳයි පුතේ අපි දැන් භූකම්පන ඉවරයි. භූකම්පන චලන භූකම්පන වලට හේතු මිනිස් ක්‍රියාකාරකම් ඒ කතා ඔක්කොම ඉවර කරලා අපි යනවා ඊළඟ ස්වභාවික ආපදාවට. අපි ඉස්සෙල්ලාම කතා කරේ එතකොට සුලිසුලන්, දෙවනුව භූමිකම්පා. දැන් අපි කතා කරන්න යන්නේ සුනාමි. සුනාමි කියන්නේ මොකක්ද කියන එක අපි දැන් සුනාමි වලට හේතු, සුනාමි කියන්නේ මොකක්ද? සුනාමි තරංගයක ස්වභාවය අපි මේ පාඩමේදී කතා කරනවා. එන ලියා ගන්න මාතෘකාව සුනාමි. හරි පුතේ දැන් අපි සුනාමි කියන වචනේ තේරුම ගත්තාම ඇත්තටම මේකේ ඉංග්‍රීසියෙන් ලිව්වොත් T අකුරෙන් සද්දෙන් S අකුරෙන් නෙවෙයි. හේතුව මේක ජපන් භාෂාවෙන් එන වචනයක්. සුනාමි කියන්නේ රළ පහර රළ නැත්නම් මුහුදු සාගර රළක් වගේ අදහසක් වෙන්න තමයි කියන්නේ. සුනාමියක් ඇති වෙන්න ප්‍රධාන හේතු කිහිපයක් තියෙනවා. ඇත්තටම ප්‍රධානම හේතුව තමයි භූමිකම්පා කලින් කතා කරමු. එතකොට සාගර පතුල් වල එන භූමිකම්පාව මේ සඳහා බලපාන. මේ පොළවේ තියෙන භූතැටි දෙකක් මම මේ අදලා තියෙන්නේ. ඔයාලා හිතන්න මේ භූතැටි මායිම් එකක්, මේ අනිත් භූතැටි මායිමක් මෙහෙම එනවා. දැන් මේ දෙන්න අපේ තුම එක්කෙනෙක් උඩට යනවා. මේ මෙහෙම එක්කෙනෙක් ගැටිලා අபிසාරි ගැටුමක් කියලා හිතමු. මෙයා එතකොට එක්කෙනෙක් පහළට යනවා. අනිවාර්යෙන්. ඒ ආමත් එක්කලා මෙතන ලොකු කම්පනයක් ඇති වෙනවා. මෙතන කම්පනයක් ඇති වෙනවා. ඒ කම්පණය මෙන්න මේ විදිහට ජලයේ උඩට ගමන් කරනවා. සාගරයේ උඩට ගමන් කරනවා. උඩට ගමන් කරාම පුතේ මෙන්න මෙතන රළ පාරක් ඇති වෙන හැබැයි රළ බොහොම උස අඩු එකක්. හැබැයි හරි වේගවත්. හැබැයි මේක ක්‍රමයෙන් ගොඩබිමට යද්දි පුතේ මොකද ගොඩබිම ගැඹුරු අඩු නිසා සාගරයේ පැත්තේ ඉඳන් පෙරළ පැත්තට ගැඹුරු අඩු නිසා මෙයාගේ රළ යන වේගය අඩු වෙනවා. ඒ අඩු වීම නිසා උස වැඩි වෙනවා. වැඩි වෙලා අන්තිමට ගොඩබිම ආසන්න වෙනකොට උස ගොඩක් වැඩි තරංගයක් හැදෙනවා. දැන් මෙහෙම වෙන්න පුළුවන් භූමිකම්පාවකින් විතරක් නෙමෙයි සාගර පතුලේ ගිනි කඳු පිපිරීම වෙනවා. සාගර පතුලේ කඳු නායෑම් වෙනවා. න්‍යෂ්ටික අත්හදා බැලීම මිනිස්සු කරන ඒවා නිසා වෙන්න පුළුවන්. ඊට අමතරව විශාල උල්කාපාතයක් වගේ ආකාශ වස්තුවක් පොළොවට මේ සාගරයට කඩා වැටෙනවා.
ඒ වතුර එකකට අපි ගල් කැටයක් ගහලා බලන්නකො වතුර එකේ ජල තරංගයක් ඇති වෙන්නේ. ඒ වගේ හිතන්නකො ලොකු පාෂාණයක් වටනොත් එහෙම ලොකු උල්කාපාතයක් කරන සාගරයකට ඒ කැළඹීම තරංගයක් විදිහට එන්න පුළුවන්. ඒ වගේ සුනාමි රළක් ඇති වෙන්න බලපානවා ප්‍රධාන කාරණා කිහිපයක් භූකම්පන ඒකම සාගර පතුලේ සිදුවන ගිනිකඳු පිපිරීම සාගර කඳු නායෑම් න්‍යෂ්ටික අත්දා බැලීම් උල්කාපාත කඩා වැටීම් වගේ කුමන හෝ ක්‍රමයකින් ඇතිවන රළක් පහර රළක් තමයි අපි සුනාමියක් කියලා මේ ජපන් භාෂාවෙන් කියන්නේ. එතකොට මේ රළක් මේක අන්වායම තරංගයක්. මේ තියෙන්නේ තරංගයේ හැඩේ. මේ තරංග වල යම් ප්‍රමාණයක් 11 වසර ඉගෙන ගන්න පාඩමක්. නමුත් තරංගයක් කියන්නේ මෙන්න මේ හැඩයක් කියලා යම් ප්‍රමාණයක අදහසක් ඔළුවේ තියාගන්න වෙනවා. මේ තරංගයේ උස, මේ රළයේ උස, වතුර පාරේ උස. මේ උසට අපි කියනවා විස්තාරය කියලා. මේ උස විස්තාරය ආරම්භක ප්‍රදේශයේ අඩුයි, ගැඹුරු සාගරයේ අඩුයි. ගැඹුරු සාගරයේ සමහර විට රළ දැනෙන්නේ නැති තරම් සාමාන්‍ය රළක් විදිහට තමයි ඒක දැනෙන්නේ. මීටර 1.5ක් මීටරයක් විතර උස එකක්. ඊළඟට මේක බොහොම කෙටි හැබැයි උස අඩුයි. හැබැයි ඒකේ වේගය වැඩි, ස්පීඩ් එක වැඩි. ඒකම එයාගේ මේ රළ දෙකක් අතර පරතරය තරංග ආයාමයේ මෙහි අඩුයි. මේ ආයාමයේ අඩුයි. මේ පරතරය දැන් අපි ගත්තොත් එහෙම මෙතන තියෙන දුර අඩු වෙනවා. වැඩි. ඒ දුර වැඩි. විස්තර මේ ආයාමයේ වැඩි. ඒතර ආයාමයේ වැඩි, විස්තාරය අඩුයි. මේ මැදදී ආයසරයක් කියන්න මට පැටළුණු හින්දා විස්තාරය අඩුයි. ගොඩට එන්න විස්තාරය වැඩි. මේ උස වැඩි. විස්තාරය වැඩි කියන්නේ තමයි ශක්තිය වැඩි වෙනවා. ශක්තිය වැඩි කියන්නේ හානිය වැඩි. මේ ගොඩබිම වෙනකොට තරංගයේ උස වැඩි වෙන්න හේතුව ඉස්සෙල්ලත් මම කිව්වා. ඇත්තටම අර මෙහෙන් ආව වේගය මෙහෙ තියාගන්න බෑ. ගොඩබිමනේ සාගරයේ ගැඹුර අඩුයිනේ. වේගය අඩු වෙනකොට කල උස වැඩි වෙනවා. විස්තාරය වැඩි වෙනවා. ශක්තිය වැඩි වෙනවා. ආයාමය අඩු වෙනවා. මේ දිගවල අඩු වෙනවා. ආයාම අඩු වෙනවා. එතකොට ඔන්න ඔය විදිහට එන රළපාර අරහෙන් මීටරයෙන් පටන්ගෙන මෙහි මීටර 30 40 දක්වා උස රළපාරක් ආවම ඉතින් අපි දන්නවා මොන තරම් හානියක්ද කියලා. ඔයාලා දන්නවා දැන් අර අපි ඉස්සෙල්ලා කිව්ව මේක අර ඉන්දියන් අපේ භූතැටියේ තියෙන ඉන්දියන් ඉන්ඩස්ට්‍රියල් භූතැටිය ඒ භූතැටිය මෙන්න මේ බුරුම භූතැටිය යටට ගිහින් මේ කම්පනයක් වෙලා සුමාත්‍රා දූපත් අසල ඉන්දුනීසියාවේ ප්‍රබල භූකම්පනයක් ඇතිලා දිනවා රිච්ටර් මාපකයේ 9.1ක 2006. එතකොට ඒ කම්පනය නිසා ආපු මුහුදුරල ලෝකේ රටවල් ගණනාවකට බලපෑව අපේ රටේ දහස් ගණන් මිනිස්සු මැරුණා. මොකද සුනාමිය ගැන අවබෝධයක් අපිට තිබුණේ නැහැ. අහලවත් තිබුණේ නැහැ ගොඩක් අය. නමුත් දැන් සුනාමියකින් අනතුරකින් ආරක්ෂා වෙන්න උපක්‍රම ගණනාවක් තියෙනවා. මොකද පූර්ව දැනුමක් තියෙනවා සුනාමි කියන වචනේ ගැන. සුනාමියකදී කොහොමද හැසිරෙන්නේ කියලා මිනිස්සු දැන් තේරුම් ගන්න තියෙනවා. නිසා දැන් දෙවනි වර සුනාමියක් ලංකාවට ආවොත් අනතුරයකදී සංඥා තියෙනවා. ඒ වෙලාවේ මොකද හැසිරෙන්නේ කොහොමද කියලා දන්නවා. මිනිස්සු යන්න ඕනේ කොහාටද කියලා දැන් දන්නවා. එතකොට 2006 දී ඔය විනාශකාරී දේ ලංකාවට වුණා. ඉන්දියාවට බලපෑව, ඉන්දුනීසියාව, මැලේසියාව වගේ රටවලට බලපෑව. මේ රටවල් ගණනාවකට අපේ කලාපයේ තිබුණු ඒ සුනාමි අනතුර බලපෑව. එතකොට ඒ වෙලාවේ ඇත්තටම අර භූකම්පනයක් වුණා. සාගරයකට භූකම්පනයක්. ඒතර ගිනිකඳු පිපුරලත් ඕක වෙන්න පුළුවන් කිව්වා. ඒකම උල්කාපාත කඩාවැටීමකින් වෙන්න පුළුවන් කිව්වා. සාගර කඳු විශාල කඳු නාය ගිහිල්ලා කම්පණය වෙන්න පුළුවන් කිව්වා. ඒ වගේ ගණනාවක් න්‍යෂ්ටික අත්දැක බැලීම නිසා වෙන්න පුළුවන් කියලා කිව්වා. රළක උස නැත්තම් විස්තාරය මුහුද මැදදී අඩුයි. උඩට එනකොට කෙළවරට එනකොට විස්තාරය වැඩි වෙනවා, ආයාමය අඩු වෙනවා, ශක්තිය වැඩි වෙනවා, හානිය වැඩි. එහෙනම් අපි සුනාමි ගැන කෙටියෙන් සටහන් කරනවා. සුනාමි anu ජපන් භාෂාවෙන් රළපහර. රළපහර යන වචනේ තමයි ලියන්නේ. හේතු ටික ලියන්න. සුනාමි ඇතිවීමට හේතු 1. සාගර පතුලේ ඇතිවන භූකම්පා. සාගර පතුලේ ඇතිවන භූමිකම්පා. සාගර පතුලේ ඇතිවන භූමිකම්පා. සාගර පතුලේ ඇතිවන භූමිකම්පා. 2. සාගර පතුලේ ගිනිකඳු පිපිරීම. සාගර පතුලේ ගිනිකඳු පිපිරීම. සාගර කඳු නායෑම. සාගර කඳු නායෑම. සාගර කඳු නායෑම. උල්කාපාත කඩාවැටීමෙන්
උල්කාපාත කඩා වැටීමෙන් ඇතිවන තරංග. උල්කාපාත කඩා වැටීමෙන් ඇතිවන තරංග. ලොකු කැළමිල්ලක් වෙලා විශාල තරංග ඇති වෙන්න පුළුවන්. විශාල උල්කාපාතයක් ආවොත් නම් එන්න කලින්ම සුනාමි එනවා. ඒකේ ආකර්ෂණයට මුහුදු රළවල ගිහිල්ලා. ඒ කියන්නේ ගුරුත්වාකර්ෂණයට මුහුදට ගොඩ ගල්ලා විනාශයක් වෙන්න පුළුවන්. උල්කාපාතයක් කඩා වැටීමෙන් රළ තරංග ඇති වෙන්න පුළුවන්. අන්තිමික න්‍යෂ්ටික අත්හදා බැලීම සාගරවල කරනවා. න්‍යෂ්ටික අත්හදා බැලීම මගින්. හරි. ඊළඟට තර ලකුණක් දාලා එහෙනම් සුනාමි රළ කම්පනය නිසා ඇතිවේ. තර ලකුණක් දාලා මුතුලක සුනාමි රළ කම්පනය නිසා ඇතිවන තරංගයක්. ඊළඟ තර ලකුණ සාගරයේ මැදදී විස්තරය අඩු. මේක අපි පස්සේ නම් කරගන්න වෙලාව දෙන්නම් මම. සාගරයේ මැදදී විස්තරය අඩු වේගයේ වැඩි ජල තරංගයකි. විස්තරය අඩු වේගයේ වැඩි ජල තරංගයකි. විස්තරය අඩුයි වේගයේ වැඩි ජල තරංගයකි. ගොඩබිම දෙසට එන විට වේගය අඩු වේ. දිගටම ලියාගෙන යන්න. ගොඩබිම දෙසට එන විට වේගය අඩු වේ. තරංගයේ විස්තරය වැඩි වී උස වැඩි වෙලා ආයාමයේ අඩු වේ. මේ දිග අඩු වෙනවා. මේ පැත්තට තියෙන දිග තිරස් දිග අඩු වෙනවා. උස අඩු වෙනවා. උස වැඩි වෙනවා. විස්තරය වැඩි වී ආයාමයේ අඩු වේ. උස රළක් ගොඩබිමට පැමිණේ. හරි. ඊළඟට පුතේ මේ සටහන ඔයාලට මම කිව්වා ඉස්සෙල්ලා 2006 12 වෙනි මාසේ 26 වෙනිදා ශ්‍රී ලංකාවට බලපාපු භූමිකම්පාව සුනාමියට හේතුව සුමාත්‍රා දූපත් අසල සිදු වූ මෙන්න මේ රිච්ටර් පරිමාපකයේ 9.1ක විශාල භූකම්පණයෙන් ඇතිවෙච්ච රණක් තමයි ආවේ. ඒක විශාල සාගර කලාපයකට බලපෑව. අපි ගත්තොත් එහෙනම් ඉන්දියාව, ඒක ලංකාව, ඒක මැලේසියාව, ඉන්දුනීසියාව වගේ රටවල් ගණනාවකට මේ தත්ත්වය බලපෑව කියලා අපි සටහන් කරගමු. හොඳයි. ලියමු එහෙනම් 2004-12-26 සුමාත්‍රා දූපත් අසල රිච්ටර් මාපකයේ 9.1ක භූකම්පනයක් නිසා සුමාත්‍රා දූපත් අසල රිච්ටර් මාපකයේ 9.1ක භූකම්පනයක් නිසා ශ්‍රී ලංකාවට විශාල සුනාමි රළක් ඇතිවීම. ඊළඟ සටහන ඉහත සුනාමියට හේතුව ඉන්දියානු භූතැටිය බුරුම භූතැටිය යටට ගමන් කිරීමයි. එතකොට මේ දෙන්න එකට හැප්පිච්ච හින්දා වරහන් ඇතුළට යන්න අபிසාරී මායින් කියලා අපි කතා කළා. අපසාරී අபிසාරී තීරයක්. ඒතර මේක අபிසාරී මායින් කම්පනයක්. ඊළඟට ඉහත සුනාමි තත්ත්වයේ බලපෑ වෙනත් රටවල් හතරක් ඉන්දියාව, ඉන්දුනීසියාව, මාලදිවයින, මැලේසියාව වගේ රටවල් ටිකක් ලියන්න පුතේ. ඔයාලා ඒක ලියන්න කල්පනා කරලා. ඔයාලා මේ රූපය අඳින්න ඉක්මනින් වීඩියෝ එක ප්ලේ කරන අතර කරලා පුතේ මේක ඇඳගන්න. රූපය ඇඳගෙන ඕකේ අඩුපාඩු රූප සටහන් වල අඩුපාඩු සම්පූර්ණ කරගන්න. ඔන්න මම ඊට පස්සේ උගන්වන්න ගන්නවා. ඔයාලා වීඩියෝ එක ප්ලේ කරන නතර කරගෙන අඳින්න. හරි පුතේ. දැන් අපි ඊළඟට කතා කරන්න තියෙන්නේ එහා පැත්තේ පිටුවේ 143 පිටුවේ අභ්‍යාසයක් තියෙනවා අච්චු පොතේ කරන්න. ඒක ඔයාලා උත්තර හොයන්න. ඒක මම කියන්නේ නැහැ. සුනාමියක පෙර සලකුණේ සුනාමියක ආරක්ෂාවට ගන්න පුළුවන් පූර්ව ක්‍රියාමාර්ගයි. පෙර සලකුණු ගැන කියද්දි පුතේ ඊට කලින් තියෙනවා තව පොඩි මේ ක්‍රියාකාරකම. සුනාමියක් ආදර්ශනය කරන එක. ඉතින් මේක මහා ලොකු දෙයක් නෙමෙයි. වතුර
වාජනයක් අරගෙන බැලුමක් හොඳට පුම්බලා. උතර පුම්බලා බැලුමක්. ඊට පස්සේ ඒක වතුර යට ගිල්ලලා ගල් කැටයක් ගැට ගහලා හරි මේක අපි කටුවකින් හිල් කරනවා වතුර ඇතුලේ. හිල් කරපුවා මේ හුලම් පාරත් එක්ක එන කම්පණයෙන් මෙන්න මේ හුලම් පාර එක්ක එන කම්පණයෙන් මෙන්න මේක රළක් ඇතිවීම තමයි සුනාමියක් ආදර්ශනය කරන ක්‍රියාව. ඉතින් ඕක තමයි ක්‍රියාකාරකම කියලා අපිට තියෙන්නේ. මම ඒ ගැන ලොකු සටහනක් දෙන්න යන්නේ නැහැ ඔයාලට. නමුත් ඔයාලගේ තියෙනවා ඒ ටියුට් එකේ එහෙම නැත්නම් අච්චු පොතේ තියෙනවා ක්‍රියාකාරකම සුනාමි රළ ආදර්ශනය කිරීම බැලුම පිපිරවීම නිරීක්ෂණය බැලුම පිපිරවීම රූපය ආකාරයට රූපේ නැති අයින ටියුට් එක රූපය අදගෙන රූපය ආකාරයට ජලය තුළ බැලුම පිපිරවීම කියලියන්න නිරීක්ෂණය ඉහළින් ජල තරංගයක් ඇති වේ ඉහළින් ජල තරංගයක් ඇති වේ නිගමනය කම්පන මගින් සුනාමි රළ ඇතිවන බව කියන අදහස නැත්නම් සුනාමි රළ ඇතිවන බව ආදර්ශනය වේ කියන අදහස ලියාගන්න. එතකොට පුතේ මම පාර 143 පිටුවේ ඔයාලගේ තියෙන ප්‍රශ්න වගේක් ඒකට උත්තර ලියන්න ඒක මම කියන්නේ නැහැ දැන්. අපි දැන් බලමු සුනාමි අනතුරක පෙර සලකුණු ගොඩක් ඉස්සෙල්ලාම වෙලාවේ සුනාමිය දන්නේ නැතුව මිනිස්සු අමාරු වෙනකොට දැන් අනතුරක පෙර සලකුණු ගන්නවා. මොනවද? ප්‍රධාන වශයෙන්ම එකක් තමයි මේ ඒ ප්‍රදේශ අවට භූකම්පන තත්ත්වයන් ඇති වෙන්න ඉඩ තියෙනවා. ඒ භූකම්පන වලට අමතරව තවත් සුනාමි රළ ඇති වෙනකොට පෙර සලකුණු කීපයක් තමයි මෙන්න මේ මුහුදේ හඬේ ස්වභාවය වෙනස් වෙනවා. දැන් මුහුදක තියෙනවනේ එක තරංග හැඩයක්. ඒ හැඩය වෙනස් වෙනවා. ඒක මුහුදු රළ අඳුරු පාට ගන්නවා. ජලයේ බොර පාටක් ගන්නවා. කැළඹිලි ස්වභාවය නිසා. ඊට අමතරව සතුන්ගේ අසාමාන්‍ය හැසිරීම විශේෂයෙන් බල්ලු වගේ ඉන්නේවත් නැහැ. ගැට ගාලා හිටිය නැත්තම් අතෑරලා යනවා යන ඔය ප්‍රදේශෙම. එතකොට මෙන්න මේ ලක්ෂණ එක්කන දැන් රාත්‍රී කාලේ නම් අඳුර ගන්න මුහුද අපිට ආපස්සට යනවා. රාත්‍රී කාලේ අඳුර ගන්න දැන් සමහරට මුහුද පේන්නේ නැහැ. ඈතට ගිහිලා සමහරට මුහුද තියනවා කියලා හිතෙනවා. එතකොට රළේ හඬ වෙනස් වීම රාත්‍රී කාලේ අඳුර ගන්න ඉතාම පහසුයි. මොකද මුහුදු රළ අපිට අඳුරු පාට වෙලාද, කළුවර වෙලාද, බොර පාටලාද හොයන්නත් බෑ. සමහරට මුහුද ආපස්සට ගියාද කියලා අපිට දැනෙන්නේ නැහැ. හැබැයි අපිට හඬේ ස්වභාවය වෙනස් වුණාම දැනගන්න පුළුවන් මොකක් හරි අවුලක් කියලා. එතකොට ඒ ගැන අඳුනගෙන ඉක්මනින් කටයුතු කරන්න වෙනවා. එහෙනම් මෙන්න සුනාමි අනතුරක මූලික ලක්ෂණ. මුහුදු රළ කියන්නේ මුහුද ආපස්සට යනවා. එතකොට මේ වෙරළ මතුවෙනවා ළමයි. වෙරළ මතුවනහම මිනිස්සු ඉස්සෙල්ලා පාලනා කරේ මුහුද දිගේ ගමන් කරලා වෙරළ පැත්තට. මුහුද පැත්තට ගිහිල්ලා සිප්පි කටු ඇහුවා, මාළු ඇල්ලුවා, ඔය වැඩ කරලා දන්නේ නැති. එතකොට දෙවෙනි පාර ලොකු රළක් ආවා මේ ඔක්කොම යට වෙලා ගියා. දැන් තරංගයේ හැඩේනේ මේ විදිහට එනවා යනවානේ. එතකොට දෙවෙනි රළ ආවා විතර යට වෙලා ගියා. එතකොට දැන් මිනිස්සු ඒක කරන්නේ ෂුවර් කරලා දැන් මෙහෙම ආපස්සට මුහුද ගියොත් අපි දිගුණා යනවා. ඊළඟ මුහුද වතුර බොර පාටයි. ඊළඟට නිතර භූමිකම්පන ඇති වෙනවා ඒ ප්‍රදේශවල නිතර මුහුදු චලන. සතුන්ගේ අසාමාන්‍ය හැසිරීම උන් අතෑරලා යනවා ඒ පැත්තම. මුහුදු රළේ හැඩේ ස්වභාවය වෙනස් වීම. මේ වගේ තත්ත්වයන් තමයි පෙර සලකුණු. ඉතින් පෙර සලකුණු දැනගත්තාම මේකෙන් ගැලවෙන්න පුළුවන් පුතේ. ගැලවෙන්න පුළුවන්. ඉතින් දැන් මේකෙන් ගැලවෙන්න අපේ රටේ උපක්‍රම ගොඩාක් තියෙනවා. ඉස්සර තිබුණේ නැහැ. දැන් සුනාමි සංඥා උපකරණ අනතුරු සංඥා උපකරණ තියෙනවා. ඒ සංඥා උපකරණයෙන් භූකම්පනයක් සුනාමි රළක් එනවනම් කල්ැතුව පැය ගානකට කලින් ඒ සංඥා අනතුර ක්‍රියාත්මක වෙනවා. වේගයෙන් නලාවක් නාදෙනවා. ඒ මිනිස්සු ඉක්මනින් ආරක්ෂිත ස්ථාන වලට යනවා. ආරක්ෂිත ස්ථාන හඳුනගෙන තියෙන ඒගොල්ලෝ දැන්. ඉස්සර ආරක්ෂිත ස්ථාන නැහැ. දැන් ආරක්ෂිත ස්ථාන ලකුණු කරලා තියෙනවා. ඔයාලා වෙරළබඩ තීරෙදි ගියාම දකින්නවා ඇති. මේ රළක් ඇඳලා මේ මෙහෙම විතලයක් දාලා තියෙනවා. කියන්නේ සුනාමියක් ආවොත් මේ පැත්තට ගමන් කරන්න කියන අදහසෙන් තමයි මේකෙන් කියවෙන්නේ. ඒතර ආරක්ෂිත ස්ථාන හඳුනාගෙන තියෙනවා. ඒකම ඔය අර ඒගොල්ලන්ගේ අරයි යන බඩු බාහිර ආදී මුහුදු බඩ ප්‍රදේශවල අය ඇත්තටම ආරක්ෂිතව තියාගන්න ඉක්මනින් එහෙම තත්ත්වයක් ආවොත් අයින් වෙනවා. ඊට අමතරව වෙරළ ආසන්නයේ ඉදිකිරීම නොකිරීමත් එහෙම ඉදිකිරීම කරනවා නම් ඒවා අඩුම තරමේ උස මට්ටම උස්සලා කියන්නේ සාමාන්‍ය තට්ටු දෙකක ගොඩනැගිල්ලක් හදනවා යට තට්ටුවේ බීම් විතරක් ගහලා උඩ තට්ටුව. සමහර වෙලාවට දැකලා ඇති ඔය වෙරළ ආසන්න ප්‍රදේශවල පොලිසියම හදලා තියෙනවා මේ වගේ කණු ගහලේ කණු උඩ තමයි පොලිසිය තියෙන්නේ. එතකොට දැන් රළක් ආවොත් මේ යටින් යන්න විදියට තමයි සවස් කරලා තියෙන්නේ. ඒ වගේ ආරක්ෂිත ක්‍රම තියෙනවා. ඊළඟ වෙරළ ආසන්නයේ වගාවන් කියන්නේ වන වගා ඇති කරන එක ඔය කඩලාන වගා වගේ ඒව ප්‍රචලිත කරන එක ඒ වයිනුත් මේ රළ පාර වේගي යම් ප්‍රමාණයක් පාලනය කරගන්න අපිට පුළුවන් වෙනවා. හොඳයි එහෙනම් අපි උත්තර ටික බලමු. ඊළඟ ප්‍රශ්නේ අහන්නේ සුනාමියක පෙර සලකුණු නිතර භූකම්පන ඇතිවීම ලියලා නැත්තම්
ඔයා තනියෙන් ලියලා පුතේ උත්තර බලන්න නැහන්න. මේවා තනියෙන් ලියන්න ඕන. ලියලායි උත්තර බලන්න. මම උත්තර කියවන් කින් වැඩකුත් නැහැ මේ කියෙව්වට. නිතර නිතර භූකම්පන සාගර රළ මුහුද ආපස්සට යාම සාගර රළ ආපස්සට යාම සාගර ජලයේ බොර පාට වීම ජලයේ බොර පාට වෙන එක සතුන්ගේ අසාමාන්‍ය හැසිරීම සතුන්ගේ අසාමාන්‍ය හැසිරීම right ඊළඟට ප්‍රශ්නේ තියෙනවා සුනාමියෙන් ආරක්ෂා ගත හැකි ක්‍රියාමාර්ග 1 සුනාමි අනතුරු සංඥා සවිකිරීම සුනාමි අනතුරු සංඥා සවිකිරීම 2 වෙරළ ආසන්නයේ ඉදිකිරීම සිදු නොකිරීම වෙරළ ආසන්නයේ ඉදිකිරීම සිදු නොකිරීම 3 එක සුනාමි තත්ත්වයකදී ගමන් කළ යුතු ආරක්ෂිත මාර්ග ආරක්ෂිත ස්ථාන හඳුනාගෙන තිබීම අනතුරකදී සුනාමි අනතුරකදී ගමන් කළ යුතු ආරක්ෂිත ස්ථාන හඳුනාගෙන තිබීම වෙරළාසන්නේ කඩලාන වැනි ශාක වගාවන් නැති කිරීම කඩලාන වැනි ශාක වගාවන් නැති කිරීම හරි පුතේ අපි දැන් යනවා ඊළඟ ස්වභාවික ආපදාව දැන් සුනාමි ඉවරයි අපි කතා කළා සුනාමි ඊට කලින් අපි කතා කළා භූකම්පන ඒකත් ඉවරයි ඊට කලින් අපි කතා කරේ සුළි සුනාමි ඒකත් ඉවරයි දැන් අපිට තව කතා කරන්න තියෙනවා ස්වභාවික ආපදා දෙකක් ඇත්තටම එකක් තමයි ලැබුගිනි ඇතිවීම දැන් ලැබුගින්නක් ඇති වෙනවා කියන්නේ වල දන්නවා වනාන්තර ගිනි ගන්නවා මේ ලැබුගින්නක් ඇති වෙන්න අනිවාර්යෙන් ඕනම ගින්නක් ඇති වෙන්න අවශ්‍ය කරන සාධක තුනක් තියෙනවා එක පාට ගින්නක් ගන්න නැහැ. අනිවාර්යෙන් ඉන්ධනයක් නැත්තම් ගිනි ගන්න જાතියක් ඕනේ දාහේ ද්‍රව්‍යයක් ඕනේ. ඒ නිසා ලැබුගින්නක් ඇති වෙන්නේ ගොඩක් වෙලාවට දහණය වන සුළු දැව, දර, කෝටු එහෙම නැත්තම් කඩ මොනවා හරි කොළ කෑලි මොනවා හරි තියෙන ප්‍රදේශයක තමයි කියන්නේ. කොළ කියන්නේ මේ ගස් වලින් වෙන්න කොළ. ඒ වගේම දියලි, දර කෝටු තියෙන ප්‍රදේශයක තමයි මේ තත්ත්වය ඇති වෙන්නේ. වැසි සහිත තැනකදී මේක වෙන්නේ නැහැ. ඊළඟ දාහේ ද්‍රව්‍යයක් තියනවා වගේම ඒ දාහේ ද්‍රව්‍ය ජලන අංකයට එන්න ඕනේ ජලන උෂ්ණත්වයට. ජලන උෂ්ණත්වය නැත්තම් ගිනි ගන්න උෂ්ණත්වයට එන්නේ ආයිමත් කිව්වොත් වියලි කාල ගුණයක් තියෙනවා. වියලි කාල ගුණයක් තියෙනකොට උෂ්ණත්වය ඉහළ යනවා. සමහරට ගස් දෙකක් පිරිමැදෙනකොට එතන රත් වෙලා කාල ගුණයක් වියලි නම් එයා දාහේ ද්‍රව්‍යයක් නම් ටක් ගාලා ගිනි ගන්න ඉඩ තියෙනවා. ඊළඟට දහණයට අවශ්‍ය කරන ඔක්සිජන් වායුව. අපි දන්නවා දහණයට අවශ්‍ය කරන සාධක තුනයි. දාහේ ද්‍රව්‍ය, ජල උෂ්ණත්වය, ඔක්සිජන්. මේ සාධක තුන ලැබුණ ගමන් ගිනි ගන්නවා. සාමාන්‍යයෙන් සුළං සහිත පරිසරයක නම් ගින්න හොඳින් පැතිරෙනවා. මොකද හොඳට ඔක්සිජන් ලැබෙනවා. වියලි පරිසර තත්ත්වයක් නම් ගිනි ගන්න ලැබුගින්නක් ඇති වෙන හොඳට මිඩකඩ තියෙනවා. වියලුණු දරකෝටු කොළ තියනවා නම් ගිනි ගන්න තියෙන ඉඩකඩ හොඳටම වැඩි. ඊට අමතරව පුතේ අපි ගත්තොත් එහෙම දැන් බෑවුම් සහිත ප්‍රදේශයක නම් බෑවුම් සහිත ප්‍රදේශයක පහළක ලැබුගින්නක් ආවොත් හිතන්නකො සුළං ප්‍රවාහය පහළින් ඉඳන් උඩට ගොඩක් වෙලාවට තියෙන්නේ. ඒ වගේ වෙලාවක මේ ඉහළ කන්දට වේගෙන් ගින්න පැතිරෙනවා. නිවා ගන්න බැරි තරම් වේගෙන් ගිනි පැතිරෙනවා. එතකොට මේ ගිනි ගත්තාම මේ ගිනි වලින් යන ගිනි රොඩු හින්දා ගිනි රොඩු කියන්නේ අලු වගේ ඒවත් එක්ක යන ගිනි පුපුරු වගේ ඒවා කැලේ වෙනත් කැලයකට ගිහින් වැටෙන්නත් පුළුවන්. දැන් මොකද වෙන්නේ? ඒ ලැබුගින්න තව ලැබුගින්නක් බවට තව පැත්තකට පැතිරෙන්න පුළුවන්. ගිනි රොඩු ගමන් කරලා. ඊට අමතරව මේවා කිලෝමීටර් 10 ගණන් මේ දුම් අලු දැලි ඔක්කොම ගමන් කරනවා. සමහර නගරවලට පවා ගමන් කරන්න බැරි වෙනවා. ඒකම ශාක සත්තු මිනිස්සු මරණයටපත් වෙනවා. මිනිස්සුත් මැරෙනවා. යන්න විදියක් නැතුව වටෙන්ම ලැබුගින්න ආවොත් යන්න විදියක් නැති වෙනවා. එතකොට ගුවනින් බේර ගන්න පුළුවන් සමහර තැන්වල මිනිස්සු මැරෙනවා. දන්නවා මෑතකදී ඇමරිකාවේ ඒ වගේ ලැබුගින්නකින් පේසක් මැරුණා. අන්න ඒ වගේ මේ ලැබුගින්නකින් වෙන හානි ගණනාවක් තියෙනවා. ඒ ශාක සත්තු මරණයටපත් වෙනවා. වායු දූෂණය වෙනවා කිලෝමීටර් 10 ගණන් දුම්දලු දැලියලු යනවා ඊළඟට යාබද වනාන්තර වලට ගින්න පැතිරෙනවා ගිනි රොඩු මගින් මේ තත්ත්වයන් ඇති වෙන්නේ ලැබුගින්න නිසා. හොඳයි අපි ලැබුගින්නක් ගැන කෙටි සටහනක් තියෙන්නේ. ඒකේ පළවෙනි එක තමයි වනාන්තර ගිනි ගැනීම මේට හේතුවයි අපි කියනවා
වනාන්තර ගිනි ගන්න හේතු කිහිපයකි. මම අර කියපු ටික එක දැවෙන සුළු ලෙස වියලි. දැවෙන සුළු ලෙස වියලි. ශාකපත්‍ර සහ දැවකඳන් තිබීම. ශාකපත්‍ර සහ දැවකඳන් තිබීම. එතකොට හොඳ දාහේ ද්‍රව්‍යයක් ලැබිලා. දැවෙන සුළු වියලි ශාකපත්‍ර සහ දැවකඳන් දෙක අධික උෂ්ණත්වය. ජල උෂ්ණත්වය ඉක්මනට යන්න පුළුවන්. අධික උෂ්ණත්වය. ඊළඟට සුළං නැවීම නිසා ඔක්සිජන් හොඳට ලැබීම. මොනද සාධක තුනම ලැබුණා. සුළං නැවීම නිසා ඔක්සිජන් හොඳින් ලැබීම. සුළං නැවීම නිසා ඔක්සිජන් හොඳින් ලැබීම. ආර්ද්‍රතාවයේ අඩුකම, තෙතමනේ අඩුකම ගින්න පැතිරෙන්න හේතුවක් වෙනවා. ආර්ද්‍රතාවයේ අඩුකම. ඊළඟ එක බෑවුම් සහිත විට ගින්න ඉක්මනින් ඉහළට පැතිරීම. බෑවුම් සහිත විට ගින්න ඉක්මනින් ඉහළට පැතිරීම. දැන් මේ බෑවුමක මෙහෙම උලම් පාරත් එක්ක ගින්න උඩට පැතිරෙනවා. බෑවුම් සහිත විට ගින්න ඉක්මනින් පැතිරීම. හරි. ඊළඟ ගින්නක් ඇතිවීමට බලපාන සාධක. right. අර සාධක තුන ලියා ගන්න. එක දාහේ ද්‍රව්‍ය, දෙක දහන පෝෂකය, ජල උෂ්ණත්වය. ලියන්න එක දාහේ ද්‍රව්‍ය, දෙක ජල උෂ්ණත්වය, තුන්වෙනි එක ඔක්සිජන් වායුව නැත්නම් දහන පෝෂකය. දාහේ ද්‍රව්‍ය, ජල උෂ්ණත්වය නැත්නම් ගිනි ගන්න උෂ්ණත්වය, දහන පෝෂකය ඔක්සිජන් O2. දාහේ ද්‍රව්‍ය, ජල උෂ්ණත්වය, දහන පෝෂකය ඔක්සිජන්. හරි. හරි පුතේ. එහෙනම් දැන් අපි ලියාගමු මේ ලැබුගිනි වලින් ඇතිවන හානිකර තත්ත්වයන් ඇතිවියයි හානි කියන්නේ එක මීටර දහස් ගණනක් දුම් ගමන් කිරීම. මීටර දහස් ගණනක් දුම් ගමන් කිරීම. ජීවීන්ට ශ්වසන අපහසුතාව ඇති වී මරණයට පත්වීම. ජීවීන්ට ශ්වසන අපහසුතාව ඇති වී මරණයට පත්වීම. ඊළඟ එක මෙන්න මේ ගිනි රොටු මගින් කල්ලාලියක් තියෙනවා. ගිනි රොටු මගින් ගිනි රොටු උඩින් ගිහිල්ලා වැටිලා ගිනි පුළිඟු වගේ ගිහිල්ලා වැටිලා යාබද වනාන්තර ගිනි ගැනීම. ගිනි රොටු මගින් යාබද වනාන්තර ගිනි ගැනීම. හරි. අපි දැන් පුතේ මේ පාඩමේ අන්තිම කොටසට එනවා. ඒ තමයි දෙවනි ඊළඟ මෙන්න මේ පරිසර ගැටලුවක් ගැන කතා කරන්න යන්නේ. ස්වභාවික ආපදාවක් කිව්වට ඒක ස්වභාවිකවම දෙමේ අපේ බලපෑමෙන් තමයි ගොඩක් වෙලා තියෙන්නේ. මේ ගෝලීය උණුසුම ඉහළ යාම ගැන. මේක නමකුත් කියන අපි හරිතාගාර ආචරණය කියලා. හේතුව තමයි හරිතාගාරයක් කියන්නේ සීතකලාපීය රටවල සීතලයිනේ උෂ්ණත්වය අඩුයිනේ. ඒගොල්ලෝ උෂ්ණත්වය රඳව ගන්න පාරජම්බුඩ කිරණ ඇතුළට ආවට පස්සේ ඒක ඇතුළෙම රඳවගෙන වගාවන් කරගන්න හදපු උපක්‍රමයක්. එතකොට ඒක ස්වභාවිකවත් පෘථිවිය වෙනවා. කොහොම ස්වභාවික වෙන්නේ? සාමාන්‍යයෙන් අපේ පෘථිවිය උණුසුම පහළ ගියොත් අපි මැරෙනවා. ගොඩක් පහළ ගියොත්. සාමාන්‍යයෙන් ශීත තත්ත්වයක් තියෙන්නේ. දැන් දවල්ට ගොඩාක් වත් වෙලා සූර්යතාපේ රැයට සිසිල් වෙන්න ගන්නවා. ගෝලීය උණුසුම තියාගත්තේ නැත්නම් ඔක්කොම ටික ගියොත් එහෙම. දැන් හඳේ වගේ වායු ගෝලයක් නැති නිසා එහෙම තත්ත්වයක් වෙනවා. නමුත් අපේ තියෙනවා හරිතාගාර වායු කියලා જાති ටිකක්. කාබන් ඩයොක්සයිඩ් තමයි සාමාන්‍ය ප්‍රධාන. මේ කාබන් ඩයොක්සයිඩ් වායුව ඒකම ජල වාෂ්ප ඒකම මෙතේන් වායුව CFC කියලා කියන ක්ලෝරෝෆ්ලෝරෝ කාබන් ඒ නයිට්‍රජන් වල ඔක්සයිඩ් වර්ග තියෙනවා. මෙන්න මේගොල්ලෝ මේ තාපේ උරා ගන්නවා. හරිතාගාර වායු කියන්නේ ඒකයි. ඒ තාපේ උරා ගත්තට පස්සේ එන තාපය සාමාන්‍ය පරිදි උරා ගත්තොත් ගෝලීය උණුසුම සාමාන්‍ය විදිහට තියෙයි. නමුත් මේ වායු පිට වෙනවා ශීත කරන වායු සමීකරණ අලුතෙන් භාවිත කරනවානේ. ගොඩක් එනවා ඒක. ඊළඟට පොසිල ඉන්ධන වර්ග කාබනික ද්‍රව්‍ය අධික දහනයක් වෙනවා. මේව ගොඩක් පිට වෙනවා. ඊළඟට අපි ගන්නවා වාහන ඒවයේ භාවිතයෙන් මේවා පිට වෙනවා. ඊළඟට මෙතේන් වායුව පිට වෙනවා වගුරු වලින් සහ ඔය අපි ගත්තොත් ගොවිපළ වලින් විශාල ලෙස. ඊට අමතරව සල්ෆර් ඩයොක්සයිඩ් ස්වභාවිකව ගත්තොත් නම් සල්ෆර් ඩයොක්සයිඩ් පිට වෙන ක්‍රමයක් තමයි ගිනි කඳු පිපිරීම. ඊට අමතරව ගල් අඟුරු දහණයෙන් මෙයා පිට වෙනවා සල්ෆර් ඩයොක්සයිඩ්.
අපි නම් ටික වචන වලින් ලියමු. එතකොට කාබන් ඩයොක්සයිඩ්, නයිට්‍රජන් ඩයොක්සයිඩ්, CFC, මෙතේන්, සල්ෆර් ඩයොක්සයිඩ්, ජලය, ජල වාෂ්ප ඕවා වැඩි වුණාම වෙන්නේ අර ඉස්සර තත්ත්වයට වැඩිය වෙනස් වෙනවා. මොකද ඉස්සෙල්ලා සාමාන්‍ය කාබන් ඩයොක්සයිඩ් මේ කීපයක් වාගේ තිබ්බේ. ඒගොල්ලෝ සාමාන්‍ය වාතයේ තාපය උරාගෙන ටිකක් පිට කළා. එතකොට ගෝලීය උණුසුම රැඳුණා. දැන් ගෝලීය උණුසුම රඳනවා වැඩි වෙනවා. වැඩි වෙච්ච ගමන් මොකද වෙන්නේ? මේ ගෝලීය උණුසුම ඉහළ යනවා. උෂ්ණත්වය ඉහළ යනවා. මේක බරපතල හානි කීපයකට බලපානවා. එකක් කාල ගුණික වෙනස් වීම ඇති වෙනවා. අර සුළං රටා සියල්ලම මෝසම් මැසි ඔක්කොම වෙනස් වෙනවා. හේතුව ගෝලීය උණුසුම ඉහළ යාමෙන් තවත් සිද්ධියක් වෙනවා. ඒ තමයි මේ අපේ ද්‍රව ආසන්න දෙපැත්ත මැද සමකයේ මේ ද්‍රව ආසන්න හිමකඳු දිය වෙලා ජලය මුහුදට එකතු වෙනවා නැත්නම් සාගරයට එකතු වෙනවා මේ හිමකඳු දිය වෙනවා. එතකොට සාගර ජල මට්ටම ඉහළ යනවා. ඒවයි ගැටලු ගොඩක් මේකට බලපානවා. එහෙනම් අපි හරිතාගාර ආචරණය කියන්නේ හරිතාගාර වායු මගින් ගෝලීය උණුසුම ඉහළ යනවා. හරිතාගාර වායු මොනවද කියලා ඇහුවොත් කාබන් ඩයොක්සයිඩ්, මෙතේන්, ජල වාෂ්ප, සල්ෆර් ඩයොක්සයිඩ්, CFC, මේ නයිට්‍රජන් වල ඔක්සයිඩ් වගේ වායු. ගෝලීය උණුසුම වැඩි වුණාම මොකද වෙන්නේ කියලා ඇහුවොත් අපේ ද්‍රවාසන්න හිමකඳු දිය වෙලා සාගර ජල මට්ටම් ඉහළ යනවා. කාලගුණික විපර්යාස ගණනාවක් සිද්ධ වෙනවා. මේ தත්ත්වයට අපි හරිතාගාර ආචරණය කියලා කියනවා. දැන් අපි මේ හරිතාගාර වායු පිට වෙන්නේ කොහොමද කියලා අහුවොත් ශීතකරණ වායු සමීකරණ වලින්, වගුරු බිම් සහ ගුරු බිම් වලින්, ඒකම අපි දන්නවා මේ ගල් අඟුරු දහණය නේද? එතකොට වෙනත් පොසිල ඉන්ධන දහණය මේ වායු පිට වෙනවා. එතකොට ඒක වැඩිලා තමයි දැන් මේ ප්‍රශ්නේ ලෝකේ පුරාම විශාල කාලගුණික විපර්යාස ඇති වෙමින් උෂ්ණත්වය ඉහළ පහළ වෙනස් වෙමින් අපිට බලපාලා තියෙනවා මේක ලොකු පාරිසරික ගැටලුවක් බවට පත් වෙලා තියෙනවා. හොඳයි පුතේ අපි ගෝලීය උණුසුම ගැන පොඩ්ඩක් ඉහළ යාම ගැන ලියමු. ලියන්න හරිතාගාර වායු මගින් තාපය උරා ගැනීම නිසා සූර්ය තාපය උරා ගැනීම නිසා හරිතාගාර වායු මගින් සූර්ය තාපය උරා ගැනීම නිසා පෘථිවි ගෝලයේ උණුසුම ඉහළ යාමේ පෘථිවි ගෝලයේ උණුසුම ඉහළ යාමයි පෘථිවි ගෝලයේ උණුසුම ඉහළ යාමයි ඒකෙම ලියා ගන්න මේ හරිතාගාර ආචරණය ලෙස හඳුන්වයි. හරිතාගාර ආචරණය ලෙස හඳුන්වයි. හරිතාගාර ආචරණය ලෙස හඳුන්වයි. හරි. එතකොට ගෝලීය උණුසුම ඉහළ යාමයටනුයි හරිතාගාර වායුවටනුයි ඉරක් ගන්න. right. හරිතාගාර වායු ගෝලීය උණුසුම ඉහළ යාම. දැන් හරිතාගාර වායු ලියන්න තියෙනවා. ලියන්න හරිතාගාර වායු कार्बन डाइऑक्साइड जल वाष्प मेथेन कार्बन डाइऑक्साइड जल वाष्प मेथेन सल्फर डाइऑक्साइड कार्बन डाइऑक्साइड जल वाष्प मेथेन सल्फर डाइऑक्साइड ඊළඟ පුතේ මේ ශීතකරණ වායු සමීකරණ වලින් පිටවෙන ක්ලෝරෝ ෆ්ලෝරෝ කාබන් CFC දැන් නම් අලුතෙන් ශීතකරණ වායු සමීකරණ හදද්දී මේ වායු පිට වෙන්නේ නැති වෙන්න තමයි හදලා තියෙන්නේ CFC नाइट्रोजन डाइऑक्साइड NO2 नाइट्रोजन डाइऑक्साइड හරි එතකොට පුතේ මේ වායු ටික නම් මතක තියාගන්න නම් මේක 11 අවශ්‍යයක් තියෙනවා. කාබන් ඩයොක්සයිඩ්, ජල වාෂ්ප, සල්ෆර් ඩයොක්සයිඩ්, මෙතේන්, CFC, නයිට්‍රජන් ඩයොක්සයිඩ්. හරි. දැන් පුතේ ගන්න ඊළඟට හරිතාගාර වායු එකතු වෙන ක්‍රම. ලියන්න. එකතු වෙන ක්‍රම. එක ගිනි කඳු පිපිරීම ගල් අඟුරු දහනය. ඒ කියන්නේ සල්ෆර් ඩයොක්සයිඩ් නම ඕනේ. ගිනි කඳු පිපිරීම ගල් අඟුරු දහනය. දෙක
වගුරු බිම් සහ කැලි කසල මගින් මෙතෙන් වගුරු බිම් සහ කැලි කසල මගින් මෙතෙන් වගුරු බිම් සහ කැලි කසල මගින් මෙතෙන් මොකද මේ වගුරු බිම් වල ඉන්න මේ මීතේන් ජනක ශුද්ධ ජීවීන් ඒගොල්ලෝ ජීව වායුව විදිහට මෙතෙන් වායුව වල අහලා තියෙනවා ජීව වායුව කියලා මෙතෙන් වායුව පිට කරනවා ඊළඟ එක තුන්වෙනි එක ශීතකරණ සහ වායු සමීකරණ CFC දැන් අහනවා පුතේ ඊළඟ ප්‍රශ්න දෙකක් අහන්න. ප්‍රශ්න තුනක් තියෙනවා අභ්‍යාස මාලාව කරන්න. අභ්‍යාස මාලාව වල විදිහට කරන්න අනිත් ප්‍රශ්න දෙකට උත්තර ඔයාලා කල්පනා කරලා ලියන්න. මම දැන් කිව්වා හරිතාගාර ආචරණයේ ඇතිවන බලපෑම් දෙකක් ලියන්න. ඊළඟට ගෝලීය උණුසුම ඉහළ යාම වැළැක්වීමට ගත හැකි ක්‍රියාමාර්ග ටිකක් ලියන්න කියලා. ඔයාලා ඒකත් ලියන්න ඕන. ඔයාලා තනියම වීඩියෝ එක ප්ලේ කරන නතර කරලා පුතේ ලියන්න ඒව. මම දැන් කිව්වනේ. හරි. ඔයාලා ලිව්වද කියලා මම හිතනවා ලිව්වා කියලා. එමෙ හිතාගෙන උත්තර කියන්නේ නිකම්ම ලියන්න එපා. මම එක්කනම් වැඩක් නැහැ ලියලා. ඒකක් තමයි හිමකඳු දියවීම සාගර ජල මට්ටම් ඉහළ යාම. හිමකඳු දියවීම නිසා සාගර ජල මට්ටම් ඉහළ යාම දෙක කාලගුණික විපර්යාස විශේෂයෙන් සුලිසුලන් වගේ ඒවා ඇති වෙනවා. කාලගුණික විපර්යාස. කාලගුණික විපර්යාස. හරි. දැන් පුතේ ඔය කාලගුණික විපර්යාස ඔය හරිතාගාර වායු පිට කරන ගෝලීය උණුසුම වැඩි කරන වායු නවත්ත ගන්න පුළුවන් ක්‍රියාමාර්ග ගණනාවක් තියෙනවානේ. වනාන්තර ටික ආරක්ෂා කරන එක, අලුතෙන් වනවගා කරන එක, අපි පොදු ප්‍රවාහන සේවා භාවිතා කරන පුළුවන් තරම් පොසිල ඉන්ධන දහනය අවම කරන එක, ඒකම අපි දන්නවා මේ ඔය අහිතකර වායු පිට කරන CFC චීතකරණ වායු සමීකරණ භාවිතය නතර කරන එක, අපිට පුළුවන් ගෝලීය උණුසුම ඉහළ යන එක වළක්වන්න ක්‍රියාකාරකම් ගණනාවක් කරන්න. රයිට්. ඔයාලා ඒවා ලියන්න ඇති. ඒත් මම කියනවා මන වගාව පොදු ප්‍රවාහන සේවා භාවිතය ඊළඟ තමයි විදුලිය පිරිමැසීම. දැන් විදුලිය නිපදවන්න ගන්න ඒ ඉන්ධන වලින් ওই වායු පිට වෙනවා. විදුලිය පිරිමැසීම වගාවන් නිවස තුලම සිදු කිරීම. ඒකෙන් පුතේ අර වගාවක් පිටින් ගේන්න ගියාම අපි කියනවා ඒකට ඔයාලට මතකයි ආහාර සැතපුම් කියන්නේ මේ 9 පන්තියේදී. ඒක වැඩි වෙනවා. ආහාර සැතපුම් වැඩි වෙනවා කියන්නේ කාබන් ඩයොක්සයිඩ් වැඩි වෙනවා. ඒ නිසා සරල ජීවන රටාවකට හුරු වීම, සරල ජීවන රටාවට හුරු වීම, නිවසේ ගෘහස්තව ආහාර භෝග වගා කිරීම, එහෙනම් ගෘහස්තව ආහාර භෝග වගා කිරීම, සරල ජීවන රටාවකට හුරු වීම, පොදු ප්‍රවාහන සේවා භාවිතය, වනාන්තර වගා කිරීම, ඒ වගේ ගොඩක් කාරණා තියෙනවා. විදුලිය ආරක්ෂා කිරීම, ද්‍රව්‍ය භාවිතය අවම කිරීම, ඕන නැති જાති එපායව ඔක්කොම පොලිතින් ප්ලාස්ටික් ගෙන අන්තිම ගිනි තියන්න වෙන්නේ. ඒවෙන් අහිතකර වායු පිට වෙනවා. ඒ නිසා ද්‍රව්‍ය භාවිතය සීමා කිරීම, අනවශ්‍ය ද්‍රව්‍ය භාවිත නොකර ඉන්නේ. රයිට්. දැන් පුතේ එහෙනම් පාඩම ඉවරයි. ඔයාලා පෙළ පොතේ අභ්‍යාසමාලාව ලියන්න අපි තව එක ටියුට් එකක් තියෙනවා. ඊළඟට අකුණු සහ ඒකෙන් කතා කරනවා අන්තිම පාඩම. අකුණු පාඩම බොහොම පොඩි. ඒකම අනිත් පාඩමත් කතා කරනවා. මේ කතා කරපු ස්වභාවික ආපදා පාඩම ඉවරයි. සටහන්